වේමානික පේත කියන්නේ විමාන හදාගත්. ඒ කියන්නේ එයාලගේ ස්වභාවයේ ධර්මයේ සඳහන් වෙනවා උදේට දෙවිවරු වගේ සැපසේ ජීවත් වෙනවා විමාන හදාගෙන, රැයට පෙරේතයෝ විදිහට දුක් විඳිනවා. උදේට ලස්සනට ජීවත් වෙනවා සැපසේ, රාත්‍රිය උදා වෙනවත් එක්කම යොදුන් ගණන් විශාල දුක්ඛිත ශරීර නිර්මාණය වෙලා අප්‍රමාණ කුසගින්නේ පිපාසයෙන් කෑගගහ දුක් විඳිනවා. ඒකට හේතුවත් බුදුරජාණන් වහන්සේ ධර්මයේ පෙන්නවා මේ ජීවිතේ පැති දෙකක් තියාගෙන වැඩ කරන අය. දවල්ට සිල් ගන්නවා, පින්කම් කරනවා, බණ භාවනා කරනවා වගේ පෙන්නනවා, රැයට දඩේම යනවා, රැයට අපරාධ කරනවා, හොරකම යනවා, රැයට එක එක ජරමර වැඩවලට යනවා, පව්කාර වැඩවලට. දවල්ට හොඳට උපාසකයා වගේ ඉන්නවා. අර දවල් කරගත්ත හොඳ වැඩවලට විපාක දවල් කාලයේ සැප විඳිනවා, රැයට කරපු අකුසල් වලට විපාක රැයට දුක් විඳිනවා. වේමානික ප්‍රේත කියන්නේ එහෙමයි. මහිද්దిక ප්‍රේත කියලා කියන මහා ඉරිදි බල සම්පන්න තියෙන ප්‍රේතයෝ ඉන්නවා. පෙරේත ලෝකේ උපන්නට අනිත් පෙරේත කණ්ඩායම් යටත් කරගෙන පුංචි පුංචි කණ්ඩායම් හදාගෙන අනිත් ප්‍රේතයන්ට වඩා ටිකක් ඉහළ මට්ටමේ බල පුළුවන් කාරකමක් ඇතුව ඉන්න පෙරේතෝ. එයාලට අනුන්ගේ හිත් කියවන්න පුළුවන්, අනුන්ගේ ජීවිතවලට ආවේශ වෙන්න පුළුවන් කියලා කියනවා. එතකොට එහෙම මිනිස්සුන්ට මිනිසුන්ගේ ජීවිතවලට ආවේශ වෙන්න පුළුවන් පෙරේතයෝ. මිනිස්යන්ගේ අවට ජීවත් වෙමින් ඒ මිනිසුන්ව බය කරලා ඒ මිනිසුන්ගෙන් එක එක විදිහට ලාභ ප්‍රයෝජන ලබාගෙන ජීවත් වෙන ප්‍රේතයෝ. ඔය ගොඩාක් ශාස්ත්‍ර කියන තැන්වල ඒ වාගේ අය තමයි කියනවා ඉන්නේ. මොකද ඒ වාගේ අයට පුළුවන් ළඟට එන කෙනාගේ හිත කියන්නේ. එතකොට මහිද්దిక පෙරේතෙක් අල්ලගෙන ශාස්ත්‍ර කියන්න එහෙම පටන් ගත්තොත් දේවාලයක් දාගෙන හොඳට බිස්නස් එක කරගන්න පුළුවන්. හැබැයි මේ මහිද්దిక පෙරේතයා බොහොම බලවත්. එයාට වමනා කරන දේවල් එයාට කරගන්න බැරි වුණොත් අපෙන් අනිත් පැත්තට අපිට උදව් කළා වගේම අපෙන් පලිගන්ටත් බලනවා. උදව් කළාට හපන් වෙනවා පලිගන්න බැලුවට පස්සේ අපිට නොයේක් විදිහ කරදර බාධා කරමින් හානි කරමින් විපත් කරමින් කටේ. දිනපතා නවතම ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට වස්සාන ධර්ම දේශනා අපගේ YouTube නාලිකාව දැන්ම subscribe කරන්න, bell icon එක click කරන්න. වස්සාන ධර්ම දේශනා YouTube නාලිකාව ඔස්සේ ප්‍රචාරය වන මෙමු සුමුදුර ධර්මානුශාසනාව වෙනුවෙන් පින්බර දායකත්වයෙන් කටයුතු කළේ ඉතාලියේ පදිංචි හේමන්ති වානගුරු මහත්මියයි. එතුමියගේ ප්‍රධාන අරමුණ වූයේ මැයි මස 19 වන දින 40 වන වියට පාතබන ඉතාලියේ වෙසෙන හේමන්ති වානගුරු මහත්මියට නිදුක් නිරෝගී සුවය සහ දීර්ඝායුෂ පිණිස සෙත්පතා ආශිර්වාද කරමින් දානයන් අතර උතුම් වූ දානය ධර්ම දානමය පින්කමක් සිදු කිරීමයි. මෙම ධර්ම දානමය කුසලයේ අනුභව බලයෙන් හේමන්ති වානගුරු මහත්මිය මෙලවට බිහි කළ සිය ආදරණීය දෙමාපියන් වන 2023 වසරේ අගෝස්තු මස 10 වන දින පරලෝ සැපත් ග්‍රේෂන් වානගුරු ආදරණීය පියාණන්ට පරලෝ සුගතිය පිණිස පින් අනුමෝදන් කිරීම සහ සුජීවත්ව වෙසෙන ධම්මිකා වානගුරු ආදරණීය මෞතුමියට නිදුක් නිරෝගී සුවය සහ දීර්ඝායුෂ ලැබීම පිණිසම මේ පින් කුසල් හේතු වාසනා වේවා. අද දේශකයාණන් වහන්සේ කඩවත මංකඩපාර ධම්නද ධර්මාශ්‍රමයේ ප්‍රධාන අනුශාසක දුරන්දර අතිපූජනීය කොළබිස්සේ ධම්මනන්ද ස්වාමීන් වහන්සේ අවසරයි අපේ හාමුදුරුවනේ. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්කදං ධම්මසවන කාලෝ අයම් බදන්තා ධම්මසවන කාලෝ අයම් බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස පූජනීය පින්වත් මහා සංඝරත්නයන් අවසරයි. මේ සුන්දර සද්ධර්මයේ තුලින් දෙලව යහපත සහ සංසාර විමුක්තිය අපේක්ෂා කරන කාරුණික පින්වත්නි, පින්වත් ඔබ අපි අද දවසෙත් සූදානම් වෙන්නේ වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව මගින්
මුළු මහත් ලෝකේ පුරාම විසිරුවා හරිනු ලබන තවත් උතුම් සද්ධර්ම දේශනාවකට සවන් දෙන්නටයි. ඒ අනුව අද දවසේ සිද්ධ කරන මේ උතුම් ධර්ම දේශනාව වස්සාන ධර්ම දේශනා නාලිකාව තුළ සිද්ධ කරවාගෙන මුළු මහත් ලෝකයටම ධර්ම දාණය ලබා දෙමින් ලෝකේ පුරාම ජීවත් වෙන ධර්මයට කැමැති ඔබ හැම දිනාටම පහසුවෙන් බුදුබණ පදයක් ශ්‍රවණය කරන්ට අවශ්‍ය කරන පින්බර දහම් දායකත්වයේ දරාගෙන මුළු ලෝකයටම ධර්ම දාණය ලබා දීමේ උදාරතර සත්පුරුෂ අදහසින් කටයුතු සිද්ධ කරන පින්වන්ත පිරිසක් අද දවසෙත් අපට මුණ ගැහෙනවා. ඉතාලියේ පදිංචි හේමන්ති වානගුරු පින්වත් මහත්මියයි ඒ ආකාරයට අද මේ මහා පින්කමට පින්බර දහම් දායකත්වය දරන්නේ. එතුමිය මේ උතුම් පින්කමට පින්බර දායකත්වය දරාගෙන බලාපොරොත්තු වන අරමුණු අතර මූලිකම කාරණේ හැටියට මැයි මස 19 වන දින එනම් අද දින 40 වන වියට පාතබන ඉතාලියේ වෙසෙන හේමන්ති වානගුරු මහත්මියට නිදුක් නිරෝගී දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරමින් තුනුරුවන්ගේ ආශිර්වාදය දෙවියන්ගේ රැකවරණේ ප්‍රාර්ථනා කරමින් දානයන් අතර උතුම් වූ දාණය ධර්ම දානමය මහා පින්කමක් සිදු කරගන්නටයි කල්පනා කරන්නේ. විශේෂයෙන් නැගී උපන්දිනය වෙනුවෙන් තමන්ගේ ජීවිතයට තුනුරුවන්ගේ ආශිර්වාදය ලබා ගැනීම මූලික අරමුණ හැටියට තියාගෙන මුළු ලෝකයකට ධර්ම දානයක් ලබා දීලා මේ ලෝකෙ සිද්ධ කරන්න පුළුවන් උතුම්ම පින්කම. බුදුරජාණන් වහන්සේ නමක් බොහෝමත් කාලයක් සසර බෝධිසත්වවරයෙක් හැටියට පෙරුන්දම් පුරලා අප්‍රමාණ කැපකිරීමක් කළ බුද්ධත්වයේ ලබාගෙන ඒ සම්බුද්ධ ජීවිත කාලයේ පුරාවට මුන්වහන්සේ වෙහෙස මහන්සිලා කටයුතු කරන්නේ තමන් වහන්සේ අවබෝධ කරගත්ත උතුම් සද්ධර්මය ලෝක සත්‍යයට කරුණාවෙන් මෛත්‍රියෙන් කියලා දෙන්න. ඒ අයට ඒ ධර්මයේ පුහුණු කරන විදිය, ඒ ධර්මයේ තුලින් සසර දුක නිමා ගන්න විදිය කියලා දෙන්න. ඉතින් අපි ධර්ම දේශනාවක් සිද්ධ කිරීමෙන් අනිත් අයට ධර්ම දේශනාවක් අහන්න අවස්ථාව ලබා දීමෙන් අපි සිද්ධ කරන්නේ ඒ උතුම් බුද්ධ කෘත්‍යය. ඒක ලෝක සාසනික සේවයක්. ඒක මුළු ලෝකයටම කල්යාණ මිත්‍ර සම්පත්තියක්. සත්පුරුෂ කටයුත්තක්. අපිට මෙලවට පරලවට බොහෝ කාලයක් හිතසුව පිණිස පවතින උදාර මහා පින්කමක්. එවැනි උතුම් පින්කමක් තමන් විසින් සිද්ධ කරගෙන විශේෂයෙන් තමන්ගේ ජීවිතයට තුනුරුවන්ගේ ආශිර්වාදේ සලසා ගන්නට, දෙවියන්ගේ රැකවරණේ සලසා ගන්නට, ඒ වගේම මේ ධර්මයට ප්‍රිය කරන බොහෝ දෙනා මේ ධර්මයේ අහලා ධර්ම දේශනා කරන අපිටත් ඒවට දායකත්වයේ දරන මේ පින්නතුන්ටත් බොහොම කරුණාවෙන් මෛත්‍රියෙන් ආශිර්වාද කරන අපිට පේනවා. ඉතින් අන්නේ උතුම් ආශිර්වාදයන් තුලින් විශේෂයෙන් ඒ උපන්දිනයේ සමරන ඉතාලියේ පදිංචි හේමන්ති වානගුරු මහත්මියට උපන්දිනයට දෙන්න පුළුවන් හොඳම ත්‍යාගයක්, හොඳම සිහිවටනයක්, හොඳම වටිනාකමක් අද දවසේ අපි ලබා දෙන වෙලාව. ඇයගේ ජීවිතයට තුනුරුවන්ගේ ආශිර්වාදය සිද්ධ කරලා ලැබුවා වූ මේ 40 වන ජන්මදිනයේදී තවත් බොහෝ කාලයක් මේ ලබාගත් උතුම් මනුෂ ජීවිතේ පරිස්සම් කරගෙන මේ උතුම් සම්බුද්ධ ශාසනය තුළ මෙවැනි උදාරතර මහා පින්කම් සිද්ධ කරගෙන තමන්ටත් ලෝකයටත් වැඩදායි ආශිර්වාදාත්මක උතුම් කටයුතු කරගන්නට ඇයට කායික මානසික ශක්තිය සැලසේවා, නිදුක් නිරෝගී දීර්ඝායු සම්පත්‍ති උදා වේවා කියන උතුම් අදිෂ්ඨානය අපේ ළඟ තියාගෙනයි අපි මේ පින්කම සිද්ධ කරන්නේ. ඒ වගේම එතුමිය බලාපොරොත්තු වන බොහොම වටිනා උතුම් ප්‍රාර්ථනාවක් තියෙනවා. තමන්ගේ උපන්දිනේ දවසේ සිද්ධ කරන මේ උතුම් ධර්ම දානමය කුසලයේ ආනුභාව බලෙන් එතුමිය මෙලවට බිහි කළ ආදරණීය දෙමව්පියන් සිහි කරලා ඒ අයට පින් දෙන්න සෙත් පතන්න කල්පනා කරා. උපන්දිනයක් දවසේ අපිට ඉතාම වැදගත් වෙන්නේ අපේ ආදරණීය අම්මයි තාත්තයි දෙන්න. ඒ දෙන්න නිසා තමයි මේ වටිනා මනුස්ස ජීවිතය අපිට ලැබිලා මේ විදිහට සුවපත්ව ජීවත් වෙන අතරේ මෙවැනි උතුම් ලෝක සාසනික කටයුතු කරගන්නට මහා පින්කම් කරගන්නට අපිට වාසනාව ලැබිලා තියෙනවා. ඒ නිසා අපි උපන්දිනයක් දවසට ආදරණීය මව්පියන් මූලිකව සිහි කරනවා කියන්නේ ඒක ඉතාම සත්පුරුෂ කටයුත්තක්.
ඒ නිසා අපි හිතනවා අද මේ පින්කමේ දායකත්වයේ දරන හේමන්ති වානගුරු මහත්මිය බොහොම සත්පුරුෂ අදහස් වලින් යුක්ත කෙනෙක්. ඒ නිසා විශේෂයෙන් තමන් මෙලොවට බිහි කළ ආදරණීය මව්පියන් දෙපළ, තමන් රැක බලාගෙන ආදරෙන් පෝෂණය කරපු ආදරණීය මව්පියන් දෙපළ සිහි කළා සෙත් පතන්න පින්දෙන්ට අදහස් කරනවා. ඒ අනුව 2023 වසරේ අගෝස්තු මාස 10 දින පරලෝ සැපත් ග්‍රේෂන් වානගුරු ආදරණීය පියාණන්ට පරලව සුගතිය පිණිස පිම්පෙත් අනුමෝදන් කරන්ටත්, සුජීවත්ව ඉන්න ධම්මිකා වානගුරු ආදරණීය මෞතුමියට නිදුක් නිරෝගී දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරන්ටත් මෙතනදී විශේෂයෙන් කල්පනා කළ තියෙනවා. එහෙමනම් ඒ උතුම් යහපත් අරමුණු බලාපොරොත්තු කිහිපයම මුල් කරගෙන ඉතාලියේ පදිංචි හේමන්ති වානගුරු මහත්මිය විසින් අද දවසේ සිද්ධ කරන මේ උතුම් ධර්ම දානමේ මහා කුසලානිසංස බලය, තුනුරුවන්ගේ ආශිර්වාදය, දෙවියන්ගේ ආශිර්වාදයෙන් ඇයට ලැබුවා වූ මේ උපන්දිනයේ නිදුක් නිරෝගී සුවපත් දීර්ඝාස ඇති පින්බර වාසනාවන්ත උපන්දිනයක් වේවා. තව තව මෙවැනි උතුම් පින් දහම් රැස් කරගෙන දෙමව්පියන්ට, තමන්ට, තමන් එක්ක ජීවත් වෙන තමන් බලාපොරොත්තු වන සෑම සිරු දෙනාටම මේ සසර ජීවිතයේ සුවපත් කරගන්නට වාසනාව ලැබේවා. දෙවියන්ටත්, ඒ පින්නතුන් නමින් මියගිය සියලු ඥාතීන්ටත්, සුජීවත්ව ඉන්න සියලු දෙනාටත්, රටලෝකේ පුරාමිඳගෙන ධර්මශ්‍රවණී කරන පින්වත් ඔබ අපි සෑම සියලු දෙනාටත් මෙලව පරලව දෙලව ජීවිතයේ යහපත පිණිසත්, ධර්මාවබෝධය පිණිසත්, සංසාර දුකින් අතමිදී උතුම් මමා මහ නිවනින් සැනසීම පිණිසත් මේ උදාරතර ධර්ම දේශනාමය, ධර්මශ්‍රවණමය, ධර්ම දානමය කුසලය හේතු වාසනා වේවා කියන අදිස්ථානය ඇතුව අදත් අපි මේ මහා පින්කම ආරම්භ කරන්නේ. සත්පුරුෂ පින්වත්නි, මේ වෙසක් කාලයේ බොහොම පින්බර කාලයක්. ලෞතර බුදුරජාණන් වහන්සේ ලෝක සත්වයා කෙරෙහි මහා කරුණාවෙන් ලෝකයට පහළ වෙලා ඒ උතුම් සද්ධර්මයේ ලෝකයේ තුල පතුරවා හරිමින් අප්‍රමාණ දෙව් මිනිසුන් සහිත ලෝක සත්වයා සංසාර දුකෙන් නිදහස් කරන්ට උදාරතර වෙහෙසක් මහන්සියක් ගත්ත, ඒ සඳහා ආරම්භය සනිටුහන් කළ උතුම් පොහොය දවසක්, පොහොය කාල සීමාවක්, පින්වන්ත කාලවකවානුවක් මේ අපි පසු කරමින් සිටින්නේ. මේ වෙසක් කාල සීමාව මැයි මාසේ උදාවත් එක්කම අපිට හිතට දැනෙන දෙයක්. මුළු මාසේ පුරාවටම මේ වෙසක් පොහොයත් එක්ක, සම්බුද්ධ තෙමඟුලත් එක්ක අපේ හිතගත බොහෝම බුද්ධාලම්බන ප්‍රීතියෙන් පිරියන නොඑක් විදිහේ දාන ධර්මාදී පින්කම් කරගන්න අපේ හිත නැමෙන ඉතාම උතුම් කාල සීමාවක්. ඉතින් මේ වාගේ උතුම් කාලයක බණපදයක් අපි අහන වෙලාවේ මං කල්පනා කළා, බුදුරජාණන් වහන්සේ වදාළ උතුම් බණපදයක් මුල් කරගෙනම ධර්මානුශාසනාව කරන්ට. අප්පමිදං භික්ඛවේ manussානං ආයු ගමනියෝ සම්පරායෝ කත්තබ්බං කුසලං චරිතබ්බං බ්‍රහ්මචරියං නත්ති ජාතස්ස අමරණං. බුදුරජාණන් වහන්සේ නිතර වදාළ උතුම් දහම් පාඩයක් තමයි මේ. මහණනි, මේ මිනිස්යාගේ ආයුෂ බොහෝම අල්පයි. යන්ට තියෙන සංසාර ගමන කියන්ට බැරි තරම් දීර්ඝයි. ඒක මහා කරදර බාධක සහිත ගමනක්. අප්‍රමාණ දුක් පීඩා විඳින්මින් යන්ට තියෙන ගමනක්. ගෙවාගෙන ආපු සසර ගමනත් ඒ වගේමයි. ඒ නිසා මේ භයානක සසර ගමනින් නිදහස් වෙන්න කත්තබ්බං කුසලං, හොඳට කුසල් දහම් රැස් කරගන්නට, චරිතබ්බං බ්‍රහ්මචරියං, හොඳට බඹසර හැසිරෙන්නට, නත්ති ජාතස්ස අමරණං, මේ ලෝකේ නොමැරී එක දිගටම ජීවත් වෙන්න පුළුවන් කෙනෙක් කොහෙවත් නැහැ. මේ ලෝක සත්වයා තුළ දෙවියන් අතර, මිනිසයන් අතර, බඹුන් මරුන් යක්ෂයන් අතර, තිරිසනුන් අතර, නිරිසතුන් අතර, ප්‍රේතයන් අතර මේ කොහෙවත් නොමැරි ජීවත් වෙන්න පුළුවන් කෙනෙක් දකින්නේ නැහැ කියලා. එහෙමනම් බොහෝම කලාතුරකින් ලබාගත් මේ මනුෂ්‍ය ජීවිතය අපේ අතින් ගිලිහිලා ගෙවිල යන්න තව බොහොම කෙටි කාලයයි තියෙන්නේ.
පින්වත්නි, මීට බොහෝ කාලවලට කලින් අතීතයේ වැඩහිටු බුදුරජාණන් වහන්සේලා ඒ කාලේ මිනිසුන්ගේ පරමායුෂ අවුරුදු 1000 ලක්ෂය තිබිච්ච කාලවල ඒ බුදුරජාණන් වහන්සේලා තේ අවුරුදු ලක්ෂයක් පරමායුෂ තිබි මිනිසුන්ට අනුශාසනා කළෙත් මෙන්න මේ වචනෙමයි. මොකද්ද? අප්පමිදම් භික්කවේ මනුස්සානං ආයු. මහණනි, මිනිසුන්ගේ ආයුෂ බොහොම අල්පයි. ඒ කියන්නේ අවුරුදු ලක්ෂයක් පරමායුෂ තිබිච්ච මිනිසුන්ට බුදුරජාණන් වහන්සේ වදාලා මහණනි මිනිසුන්ගේ ආයුෂ බොහොම ටිකයි කියලා. එතකොට ඒ ලක්ෂයක් ආයුෂ තිබිච්ච මිනිසුන්ටත් එහෙම වදාලා බුදුරජාණන් වහන්සේලා. ඒ මොකද උන්වහන්සේලා දන්නවා මේ සංසාර ගමන ඉපදිපදි මෙරි මෙරි යනකොට ඒ තැන්වල ඉපදුනහම ගෙවන්න තියෙන ආයුෂ දුක් කරදර ප්‍රමාණය. ඒක සාපේක්ෂව බලද්දි මේ මනුස්ස ජීවිතේ ලැබිලා තියෙන ආයුෂ ප්‍රමාණය හිතන්න බැරි තරම් බොහොම කුඩා එකක්. ඒක ඉතාම ඉක්මනින් ගෙවිලා ගිහිල්ලා නැවත ඒ මිනිහා මනුස්සයන් අතරට ආපහු, ඒ කියන්නේ මනුස්ස ජීවිතේ තියෙන මේ ලක්ෂ්‍ය වේවා 1000 වේවා මේ පරමායුෂ ගෙවිලා මරණයටපත් වුණාට පස්සේ, මොකද නත්ති ජාතස් අමරණන්නේ, මැරෙන්න නැතුව ඉන්න බෑනේ. මැරුණට පස්සේ නැවත ආපිටට මිනිස්යන් අතර ඇවිල්ලා උපදින පිරිස බොහෝම අල්පයි. එතකොට මේ මනුස්ස ජීවිතේ අහිමි වුණාට පස්සේ සතර අපාවලට වැටෙන්න තියෙන අවස්ථාව තමයි වැඩි. එතකොට අර ලබාගත් වටිනා මනුස්ස ජීවිතේ කෙටි ආයුෂ ප්‍රමාණය ගෙවිලා ඉවර වුණාට පස්සේ ඊළඟට මුහුණ දෙන්න තියෙන අනතුරු බොහොම භයානකයි බොහෝ පිරිසකට. එතකොට බුදුරජාණන් වහන්සේලා දකිනවා එහෙමනම් ඒ කෙටි ආයුෂ ප්‍රමාණය මනුස්ස ලෝකේ අපිට මහා ලොකු එකක්, ලක්ෂය 1000 කියන එක මහා විශාල එකක්, දීර්ඝ කාලයක් වගේ පෙනුනට අනිකුත් ලෝකත් එක්ක සතර අපා එක්ක ගලපලා හැම බලනකොට ඒ වගේ දුක් වේදනා එක්ක ගලපලා බලද්දී මේක හිතාගන්න බැරි තරම් අල්ප ප්‍රමාණයක්. ඒ නිසා බුදුරජාණන් වහන්සේලා ලක්ෂයක් පරමායුෂ තිබෙන මිනිසුන්ටත් කියනවා මිනිසුන්ගේ ආයුෂ ඉතාම අල්පයි, ඉතාම ඉක්මනින් කුසල් දහම් රැස් කරගන්නට අප්‍රමාදීව බබසර හැසිරෙන්ට භයානක සසර ගමනක් තියෙන්නේ, මැරෙන්න නැතුව කාටවත් ඉන්න බෑ කියලා. එහෙමනම් අද කාලේ අපේ ගෞතම බුදුරජාණන් වහන්සේගේ යුගයේ වෙනකොට මේ මනුස්ස ලෝකේ මිනිසුන්ගේ පරමායස අවුරුදු 100යි 120යි. ඒ අවුරුදු 120ක් පරමායස තිබුණ මිනිසුන්ටත් ගෞතම බුදුරජාණන් වහන්සේ වදාළ දෙයක් තමයි අප්පමිදම් භික්කවේ මනුස්සානං ආයු, මිනිසුන්ගේ ආයුෂ බොහොම ටිකයි කියන එක. ඒ වගේම තමයි මේ සසර ගමන බොහොම භයානකයි, මේ ගමන කෙලවරක් දකින්න ලේසි නෑ. ඒ නිසා කත්තබ්බං කුසලං, හොඳට කුසල් රැස් කරන්ට, චරිතබ්බං බ්‍රහ්මචරියං බඹසර හැසිරෙන්න, නත්ති ජාත සමරණං, ඉපදිච්ච කෙනෙකුට මැරෙන්න නැතුව ඉන්න බෑ කියලා. එහෙනම් මේ අවුරුදු 120 මුත් දැන් අවුරුදු 25ක් 30ක් විතර අඩු වෙලා තියෙනවා. අපේ වාගේ රටවල්ලු මිනිසුන්ගේ දැන් පරමායස අවුරුදු 65 70 උපරිම 75 වගේ කාලයක්. 80ක් 85ක් හිටියත් බොහෝම අබල දුබල වෙලා ජරා ජීර්ණ වෙලා තමයි ඉඳ තියෙන්නේ. එතකොට හොඳම කාලේ අවුරුදු 55 60ක් විතර වෙනකොට සියලු කායික මානසික ශක්තියින් දුර වෙලා යන මිනිස්යාගේ. ඊට පස්සේ සිහි කල්පනාව නැති, ශරීර ශක්තියක් නැති පණරැල්ලක් වගේ මිනිස්සෙක් තමයි ජීවත් උනත් ජීවත් වෙන්නේ. එයාට කරන්න පුළුවන් දෙයක් නැහැ. හිත හදා ගන්නවත් බෑ, ඇඟින් වැඩක් ගන්නවත් බෑ. ඒ නිසා මේ අවුරුදු 50 60 කියන එක අර අවුරුදු ලක්ෂයකට සාපේක්ෂව බැලුවම කොයි තරම් පොඩි ප්‍රමාණයක්ද කියලා අපිට අමුතුවෙන් හිතන්න දෙයක් නැහැ, තේරෙනවා. එතකොට අද කාලේ වගේ මේ අවුරුදු 50ක් 60ක් වගේ බොහොම පුංචි, ඉතාම අල්ප ආයුෂ ප්‍රමාණයක් පරමායුෂ කරගත් අපිට මරණය කියන එක නිකම් පින්වත් මේ රෑ බුදියක නිදලා උදේ නැගිට්ටා වගේ. ඒ කියන්නේ බොහොම සුළු වේලාවකදී අප කරා එන්න පුළුවන්. අනික දැන් මේ අවුරුදු 50 60 උපරිමයේ ජීවත් වෙන්න හැමෝටම පුළුවන්ද? මව් කුසේදී දරුවෝ මැරෙනවා. මව් කුසෙන් බිහි වෙන මොහොතේ මැරෙනවා. බිහි වෙලා සතියක් දෙකක් ඇතුළත මැරෙනවා. අවුරුදු 4ක් 5ක් හැදිලා මැරෙනවා. අවුරුදු 10ක් 15ක් 20ක් විතර ලස්සනට දරුවෝ හැදීගෙන එනකොට, නව යෝන් වයසට එනකොට ඔන්න මැරෙනවා. අවුරුදු 25ක් 30ක් වෙලා ජීවිතේ පටන් ගන්නකොට මැරෙනවා. අවුරුදු 40න් 50න් මිනිස්සු මැරෙන්නේ නැද්ද ඕන තරම්? වගකීම් කන්දරාවක් පොදි බැඳගෙන නිකන් හොරු අරන් ගියා වගේ
අර තමන් එක්ක හිටපු මිනිසුත් අනාථ කරලා අතරමං කරලා තනි කරලා මැරිලා යනවා කවුරුවත් දන්නේ. ඒ නිසා අවුරුදු 50කට 60කට වගේ ඉතාම කෙටි උන පරම ආයසයක් තියෙන අපිට මරණය කියන එක නිකන් කජු කිරි වගේ දෙයක්. ඒක මේ තව බොහෝ කාලෙකින් අපි කරා මරණේ එන්නේ, බය වෙන්න දෙයක් නෑ අපිට පස්සේ බැරියෑ මේවා කරගන්න කියලා කල් දාන්න ප්‍රමාද කරන්න කාලයක් අපිට නෑ. ඇසේ පිල්ලමක් ගහන සැනින් අපේ ජීවිතය අවසන් වෙන්න පුළුවන්. ඒ අවසන් වෙන්නේ මොකද්ද? මේ ලබාගත් උදාර උතුම් මාසනාවන්ත මනුස්ස ජීවිතේ. ඒ මනුස්ස ජීවිතේ අවසන් වීමත් එක්ක, මනුස්ස ජීවිතේ අහිමි වීමත් එක්ක අපිට ගේ දොර වතු පිටි ඉඩකඩම් හරක බාන අපේ තියෙන දේපල අහිමි වෙනවත් වගේම අපේ ස්වාමී, අපේ බිරිඳ, අපේ දරුවෝ අපි හම්බ කරගත්ත දේ, නම්බුනාම කීර්තිය, අපේ නමගම පවා අපිට අහිමි වෙලා මලමිනියක් බවට පත් වෙනවා. එකම මලමිනියක් ඊට පස්සේ. ඒ විතරක් නම් බැරියයි පින්වත්නි. ඒ මොනවා අහිමි වුණත් ඒවායි හදාගන්න පුළුවන් කියමුකෝ කොහොම හරි. අපිට අහිමි වෙන වටිනාම සම්පත තමයි මේ මනුස්ස ජීවිතය අවසන් වෙන මොහොතේම මේ බුද්ධ ශාසනය අපිට අහිමි වෙලා යනවා. අපි මේ මනුස්ස ජීවිතය අවසන් වෙලා නිරය ගිහින් උපන්නොත්, තිරිසන් ලෝකේ උපන්නොත්, පෙරේත ලෝකේ උපන්නොත් අපිට මේ බුද්ධ ශාසනය අහිමි වෙනවා. මිත්‍යා දෘෂ්ටික ඈත ලෝකයක කොහේ හරි උපන්නොත්, පිට සක්වලක උපන්නොත්, අධර්මිෂ්ඨ මිත්‍යා මත තියෙන සමාජයක, පවුලක, රටක, ප්‍රදේශයක උපන්නොත් අපිට මේ බුද්ධ ශාසනය අහිමි වෙනවා. ඒ විතරක් නෙමෙයි, අපි අඳගොළු බිහිරිව උපන්නොත් අපිට බුද්ධ ශාසනය ප්‍රයෝජනයක් ගන්න තියෙන අවස්ථාව නැති වෙලා යනවා. අපි විශේෂයෙන් මන්ද බුද්ධිකෙක් වෙලා උපන්නොත්, කෙලතොලුන් වෙලා උපන්නොත් මේ ශාසනයෙන් ගන්න පුළුවන් ප්‍රයෝජන නැතු වෙනවා. ඒ නිසා මේ සියලු ජර මර කරදර බාධක සියල්ල මැඩගෙන ඇවිල්ලා බොහෝම කලාතුරකින් අහම්බෙන් ලැබෙන මේ උතුම් ෂණ සම්පත්තිය, වටිනා අංග සම්පූර්ණ මනුස්ස ජීවිතයක් ලබාගෙන බුද්ධ ශාසනයක් පවතින තැනක ඉපදිලා බුද්ධ ශාසනයේ බුදුරජාන් වහන්සේගේ පණිවිඩය වචන මාත්‍රයකින් හරි අපිට අහගන්න වාසනාව ලැබිලා තියෙන එක ඔබ හිතනවාද පින්වත්නි? මේක ලේසි පහසු භාග්‍යයක් කියලා, මේක සුළුපටු වාසනාවක් කියලාද ඔබ හිතන්නේ? මේක අහිමි වෙච්ච දවසට ඔබට තේරෙයි මොන තරම් දෙයක්ද අපිට නැති වුණේ කියලා. ඒ නිසා ඒ වාසනාව අපෙන් ගිලිහිලා යන්න මොහොතකට හරි පෙර අපේ ජීවිතේට ඒ වාසනාවෙන් උපරිම ප්‍රයෝජනයක් ලබා ගන්නටයි අපි මහන්සි ගන්න ඕන. ඒ නිසා ඊට අදාළ දහම් කාරණා ටිකක් මම පැහැදිලි කරන්න හදන්නේ. මං කියවනේ පින්වත්නි, මේ සත්‍යය මැරෙමින් ඉපදෙමින් යන ගමනේ, ඉපදුනාට පස්සේ නොමැරින්න පුළුවන් කෙනෙක් නැහැ බුදුරජාන් වහන්සේ වදාලා කියලා. ඒත් මෙන්න මේ යන සංසාර ගමනේ දැන් අපි දන්නේ මනුස්ස ජීවිතය ගැන විතරයි. මේ මනුස්ස ජීවිතය ගැනවත් අපි හරියට හතර කොන දන්නේ නැහැ. එහෙන් මෙන් අල්ලගත්ත ටිකක් තමයි අපි දන්නවා කියලා හිතාගෙන ඉන්නේ. ඒ නිසා මම ඔබට අද ධර්මදේශනාවේ සිහි කරන්න විශේෂයෙන් කල්පනා කරන්නේ මේ මනුස්ස ලෝකේ ජීවත් වෙන අපිට මරණයෙන් පස්සේ තව සුළු නොබෝ කාලයකින් අප කරා එන ඒ මරණයෙන් පස්සේ අපිට ඊට පස්සේ ඉපදිපදි මැරි මැරි යන්න තියෙන සසර ගමනේ වලල්ල ගැන පුංචි පැහැදිලි කිරීමක්. පින්වත්නි, ඉපදෙමින් මැරෙමින් සසර ගමන යන අපිට සත්ව උප්පත්ති ස්ථාන, ඒ කියන්නේ සත්වයා ඉපදෙමින් මැරෙමින් යන ගමනේ ඉපදින තැන් 31ක් පිළිබඳව ධර්මයේ පෙන්නනවා. ඒවට කියන්නේ 31 භවතලයේ කියලා. ඒ අතර පින්වත්නි, අපි එක ලස්සනට පිළිවෙලක් කරලා සාකච්ඡා කළොත් අපි ගමු කේන්ද්‍රස්ථානයේ හැටියට මනුස්ස ලෝකය. දැන් අපිට තියෙන සම්පත් තියෙන, අපි දන්න දෙන්නේ මේ මනුස්ස ලෝකේ ජීවත් වෙලා යම් කාලයක් ගත කරලා මරණයට පත් වෙන අපි මීට කලින් ධර්මදේශනාවකදී විශේෂයෙන් කළා තියෙනවා ධර්මදේශනා දෙකක් පමණ. සත්‍යයා මරණාසන්න මොහොතට මුණ දෙන්නේ කොහොමද? ඒක ඔබට අහන්න පුළුවන් අපේ වස්සාන දේශනා නාලිකාවේ තියෙනවා. සත්‍යයා මරණයට මුහුණ දෙන හැටි අවසාන මොහොතේ, ඒ වගේ මේ අවසන් මොහොතට මුණ දෙනකොට ඊළඟ භවයේ සම්බන්ධව ගති නිමිති ඇති වෙන ආකාරයේ තව දේශනාවක් තියෙනවා. ඊට පස්සේ අපි මෙතන දේශනාවදී කරන්නේ ඒ විදිහට මනුස්ස ජීවිතයෙන් මරණයට පත් වෙන සත්‍යයා ඊළඟට ගිහිලා උපදින තැන්. අර ගති නිමිති ගැන අපි කිව්වනේ. එතන ඉස්සරලාම කියන්නේ නිරයම්මි අග්ගි කන්දංච කියලා. ඒ කියන්නේ නිරේ යන කෙනාට මහා ගිනිගොඩවල් පේනවා කියලා. අන්න මනුස්ස ලෝකෙන් පස්සේ මහා තද අකුසල් කරලා
නිරේ උපදින කෙනාගේ ස්වභාවය ඔන්න බලාගන්න පින්වත්. නිරය හැදිලා තියෙන්නේ ලෝක ධාතු 136ක එකතුවේ. ප්‍රධාන ලෝක තියෙනවා 8ක්. සංජීවය, කාලසූත්‍රයේ, සංඝාතයේ, රෞරවයේ, මහා රෞරවයේ, තාපයේ, ප්‍රතාපයේ, අවීජය කියලා. ප්‍රධාන නරක 8යි, මෙවට කියන්නේ අටමහා නරක කියලා. මේ සංජීවය කියන නිරයේ ඉපදෙන සත්වයාට මනුස්ස ලෝකයේ වසර 90 ලක්ෂයක් ඉහි ආයුෂ තියෙනවා කියනවා. ඒ ආයුෂ දික් වෙන්නේ මෙහෙමයි. මනුස්ස ලෝකයේ අවුරුදු 90 ලක්ෂයක් ඉහි එක දවසයි. ඒ වාගේ වසර 500ක් සංජීවය කියන නිරේ ආයුෂ තියෙනවා කියනවා. කර්මානුරූප සංජීව නිරේ උපන්න සත්වයා මනුස්ස ලෝකයේ වසර 90 ලක්ෂයක් එක දවසක්, එවැනි වසර 500ක් ඉහි දුක් විඳ විඳ ජීවත් වෙන්න ඕන. කොච්චර උත්සාහ කළත් ඒකෙන් ගොඩ එන්න බෑ ඊට මෙහා පැත්තේ. ඒක තමයි යාගේ කර්ම ශක්තියේ ස්වභාවය. සංජීවය කියලා කියන්නේ නැවත නැවත ඉපදි ඉපදි මෙරි මෙරි දුක් විඳින තැන. ඊළඟට දෙවැනි එක කාල සූත්‍රය. 3 කෝටි 60 ලක්ෂයක්, 65 ලක්ෂයක්. 3 කෝටි 65 ලක්ෂයක් එහි එක දවසයි. එවැනි වසර 2000ක් ආයුෂ තියනවා කියනවා කාල සූත්‍ර නිරේ උපදින කෙනාට. කාල කියන්නේ කළුපාට, සූත්‍ර කියන්නේ නූලට. කළුපාට නූලක්, කළුපාට ඉරක් ගහලා ඒ අනුව ගිනිගත්ත වැය පොරෝවලින් සත්වයන් සහිමින් පළමින් දුක් වේදනා දෙන ස්ථානයක් කියනවා කාලසූත්‍රය. සංඝහතේ ඊළඟට 14 කෝටි 40 ලක්ෂයක් එහි එක දවසයි. ඒ කියන්නේ මනුස්ස ලෝකයේ වසර 14 කෝටි 40 ලක්ෂයක් එහි එක දවසයි කියනවා. එවැනි වසර 4000ක් දුක් විඳින්න ඕන. ඊළඟට රෞරවය. මනුස්ස ලෝකේ වසර 57 කෝටි 60 ලක්ෂයක් එහි එක දවසයි කියනවා. එවැනි දිනවකවාන වලින් හැදිච්ච වසර 6000ක් ඒ සත්‍ය දුක් විඳින්න ඕන. ඊළඟට මහා රෞරවය. මනුස්ස ලෝකේ වසර 207 කෝටි 40 ලක්ෂයක් 41 ලක්ෂයක් මහා රෞරවයේ එක දවසයි. එවැනි දවස් වලින් හැදිච්ච අවුරුදු 8000ක් එහි දුක් විඳින්න ඕන කියනවා. ඊළඟ තාපය කෝටි 901යි 60 ලක්ෂයක් වසර එහි එක දවසයි. මනුස්ස ලෝකේ ආන්න එවැනි වසර වලින් සැදිච්ච වසරවල් 10000ක් එහි දුක් විඳින්න ඕන කියනවා. ඊළඟට ප්‍රතාපය. ප්‍රතාපේ මනුස්ස ලෝකේ අන්තක් කල්ප භාගයක් එහි දුක් විඳින්න ඕන. ඊළඟට අවීචි මහා නරකය. බුද්ධාන්තරයකටත් වඩා දුක් විඳින. ආනන්තරේ පවුකම් කරපු උදවිය අවීචි මහා නරකෙ ඉපදිලා බුද්ධාන්තරයක් දුක් විඳිනවා. නියත මිත්‍යා දෘෂ්ටිකයා අවීචි මහා නිරේ ඉපදිලා ඊටත් වඩා කල් දුක් විඳිනවා. එතකොට ඔන්න ඔය වගේ ස්වභාවයක් තියෙන්නේ නිරය. නිරය ප්‍රධාන කොටස් 8යි. ඒ සෑම ප්‍රධාන නිරේකටම ඔසුපත් නරක, එහෙම නැත්නම් සාකා නරක 16 බැගින් තියෙනවා. එතකොට 16 වරක් 8 128යි, ප්‍රධාන 8යි 136යි. සියල්ල 136ක් නිරයවල මේ සත්වයා මාරුවේ මාරු රිපදිපදි කල්ප ගණන් අප්‍රමාණ දුක් විඳ විඳයි ඉඳ තියෙන්නේ. ඒ නිරේ උපදුනාට පස්සේ පින්වත්නි අපේ කෙනෙක් මැරිලා එයා කලින් ජීවිතේ යම් යම් පින් කරගෙන තියෙන්න පුළුවන්නේ. පව් විතරක්ම නෙවෙයි පිනුත් කරලා තියෙන්න පුළුවන්. හැබැයි මේ නිරේ ඉපදුනාට පස්සේ ඒ නිරේ ජීවත් වෙන කාල සීමාව තුල අර අපි කිව්වේ නිරේ වසර 500, 2000, 4000, 6000, 8000, 10000 අන්තක්කල්ප භාගි බුද්ධාන්තරය කියලා කාල සීමාව. ආන්ගේ කාල සීමාවල් තුල එයාට ඒ නිරේ ඉන්නකොට පින් අර අපේ මනුස්ස ලෝකේ ඉන්නකොට කරගත්ත පින් විපාක දෙන්නේ නැහැ. නිර් අය කියලා කියන්නේ අයවීමක් නැහැ, Tamanට ලැබීමක් නැහැ කියන එකයි නිර් අය කියන වචනේ තේරුම. නිරය කියන්නේ ඒකයි. එතකොට තමන්ගේ වාසියට යහපතට ලැබීමක් නැහැ, ඔක්කොම දුක් විතරයි. ඒ නිසා කලින් ජීවිතවල කරගත්ත පින් එහි විපාක දෙන්නේ නැහැ.
ඊළඟට කොහොමත් නිරේ උපදිච්ච කෙනාට පින් කරන්නටත් බෑ. අලුතෙන් පින් රැස් කරන්න බෑ. එයාට දැන් අපේ ඥාතියෙක් මිය ගියාට පස්සේ අපි දන්නේ නැහැනේ කොහෙ උපන්නද කියලා. අපේ යුතුයකමට අපි 3 දවසෙන් 7 දවසෙන් 3 මාසෙන් අවුරුද්දෙන් 2කින් 3කින් කියලා නොඑක් ආකාරයේ පින්කම් රැස් කරලා පින් අනුමෝදන් කරනවා. ඒ අනුමෝදන් කරන කිසිම පිනක් නිරේ උපන්න කෙනාට ලබා ගන්න බෑ. නිර්අය ලැබෙන්නේ නැහැ. එතකොට තමන්ට පින් කරන්නටත් බෑ, අනුන් දෙන පිනක් ගන්නටත් බෑ, කලින් කරපු පිනක් විපාක දෙන්නෙත් නැහැ. එවැනි මහා දුක්ඛිත භූමියක් තමයි, භව තලයක් තමයි 136ක් නිරය කියලා කියන්නේ. බලන්න ඒ තැනක ඉපදුනොත් එහෙම මේ බුද්ධ ශාසනයෙන් ප්‍රයෝජනයක් ගන්න බෑ. අප්‍රමාණ හිතාගන්න බැරි තරම් මහා දුක් වේදනා විඳ විඳ කල්ප ගණන් ගෙවන්න වෙනවා. ඔන්න සත්‍යයා මරණයෙන් පස්සේ ඉපදෙන්න පුළුවන් භවතල අතරින් එකක්. සම්පූර්ණ නිරය කියලා කියන එක භවතලයක් විදිහටයි භවතල කතාවේදී ගණන් ගන්න. ලෝක වශයෙන් 136ක් ලෝක තියෙනවා. පොඩි ප්‍රමාණයක් නෙමෙයි. ඊළඟට අපිට මුණ ගැහෙනවා තිරිසං ලෝකේ, තිරස්චාන වන සංකණ්ඩං. අර ගති නිමිති පේනකොට අපි කිව්වේ මහා කැලවල් වනාන්තර පේනවා කියලා. දැන් තිරස්චාන වන සංකණ්ඩං, කැලවල් පේනකොට ඉපදෙන්නේ තිරිසං ලෝකේ කිව්වනේ. ඔන්න තිරිසං ලෝකේ අපිට මුණ ගැහෙනවා. තිරිසං ලෝකේ විවිධයි, විචිත්‍රයි, විසමයි අපිට පේනවා. අපිට ඇස් දෙකෙන් පේන තිරිසං ලෝකයට වඩා තව ගොඩාක් අපි නොදකපු තිරිසං ලෝකයක් මේ විශ්වයේ තියෙනවා. මේ ලෝක ධාතුයි අපි සාමාන්‍යයෙන් බලන්නකෝ, ගොඩබිම ජීවත් වෙන, ජලයේ ජීවත් වෙන, අහසේ පියාසර කරන, අපා දෙපා සිව්පා බහුපා උරංග පක්ෂි කියලා තිරිසන් ලෝකේ සතුන්ගේ විවිධත්වය අනුව අපිට වර්ග කරලා වෙන් කරන්න පුළුවන්. එතකොට ඒ සත්තු ක්ෂීරපායි, මාංශභක්ෂික, උභයභක්ෂික කියලා ওই විදිහටත් අපිට කෑම බීම ගන්න ස්වභාවය අනුව වෙන් කරන්නත් පුළුවන්. ස්ත්‍රී පුරුෂ ભેදය අනුව වෙන් කරන්නත් පුළුවන්. එතකොට මේ විදිහට තිරිසන් ලෝකේ අපිට පේන්න තියෙනවා. බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලාගේ අටපිරිකරයට පෙරහන් කඩයක් නියම කරනවා. ඒ මොකද ගලාගෙන යන වතුරේ පෙන කැටි මතු වෙනවනි. අර චොර චොර ගාල වතුර වැක්කිනුට පෙන කැටි, පෙන බුබුලු මතු වෙනවා. ඔය එක පුංචි පෙන බුබුලක් අස්සේ කෝටි ගානක් ඇසට නොපෙනෙන ප්‍රමාණේ සුද්‍ර ජීවීන් ජීවත් වෙනවා කියලා බුදුරජාණන් වහන්සේ බුදු ඇසින් දකිනවා. දැනට වසර 2000 ගානකට කලින්. අද වෙනකොට නවීන තාක්ෂණයෙන් දියුණු කරගත්ත උපකරණ වලින් දකිනවා පුංචි වතුර බිඳුවෙත් ඉන්න ඇසට නොපෙනෙන සුද්‍ර ජීවීන් ප්‍රමාණේ. අර සොසේජස් කරලක පුංචි පෙත්තක් කපලා ගත්තාම කොච්චර සුද්‍ර ජීවීන් ජීවත් වෙනවද? අපි කවට කියන්නේ බැක්ටීරියා කියලානේ කියන්නේ. ඒ සුද්‍ර ජීවීන් කොච්චර ජීවත් වෙනවද කියලා අපිට පෙන්වලා තියෙනවා නවීන විද්‍යාවේ. ඒක බුදුරජාන් වහන්සේ නුවණැසින් දැකලා ওই කැමරා කාච නැති කාලේ, කම්පියුටර් තාක්ෂණේ නැති කාලේ අපිට කියලා තියෙනවා. අර කාන්තාව තොල්වල පාට කරන්න ගන්න මොනවද ඒවට කියන්නේ අපි? ලිෆ්ට් එක කියනවා. ඒ ලිෆ්ට් එක වල චූටි අංශුවක් පෙත්තක් කපලා අරගෙන පහුගිය කාලෙක මම දැක්කා එක ලැබ් එකක පරීක්ෂණයක් කරනවා. එතන ඒ පුංචි ලිප්ටික් අංශුවේ ජීවත් වෙන සුද්‍ර ජීවීන් ප්‍රමාණය පෙන්නවා. එතකොට හිතා ගන්න පුළුවන් නේ අපිට, පුංචි වතුර පෙන බුබුලක් අස්සේ කොච්චරනම් සත්තු ජීවත් වෙනවද? ඒ අයට පණ තියෙනවා. ඒ අයත් අපි වගේ ඉපදිපදි මැරි මැරි යන සසර ගමනක් අයිති සත්වයෝ. ඇසට නොපෙනෙන එක වෙනස, පියවි ඇසට. නමුත් දියුණු කරන ලද එවැනි කැමරා ඇසකින්, නුවණැසකින් දකින්න පුළුවන්. එහෙම ඒ කියන්නේ එහෙම එකක් තියෙන හින්දානේ දකින්න පුළුවන්. නැති දෙයක් නම් දකින්න බෑනේ. එතකොට බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට පෑන් ටිකක් වළඳන්න ගන්නකොට අර පෙරහන් කඩෙන් 3 වතාවක් පෙරලා, එක වතාවක් වතුර ටික පෙරලා ඒක අර ගලාගෙන යන වතුරට සෝදන්න. මොකද්ද පෙරහන් කඩිය? ඇයි අර ඉන්න සත්තු ටික ආපහු වතුරට නිදහස් වෙන්න? දෙවැනි වතාවටත් ඒ වතුර ටික පෙරලා ආපහු සෝදන්න. 3 වතාවටත් ඒ වතුර ටික පෙරලා ආපහු සෝදන්න. එහෙම 3 වතාවක් පෙරලා පිරිසිදු කරලා ගත්තට පස්සේ ඒ පෑන් ටික වළඳන්න.
එහෙම තමයි බුදුරජාණන් වහන්සේ භික්ෂූන්ට අනුදැන වදාළේ පැන් වලඳන්ට. උපසම්පදා භික්ෂූන් වහන්සේ නමකට උණු වතුර හදාගෙන බොන්න පවා තහනම්. ඒ කියන්නේ වතුර උණු කරන්න තහනම් උණු කිරීම තුල බැක්ටීරියා විනාශ වෙනවා කියලා අපි දන්නවා විද්‍යාත්මකව. බැක්ටීරියා විනාශ වෙන්නේ කියන්නේ ඒ සුද්‍ර ජීවීන් මරණයටපත් වෙනවා. එයාලගේ ක්‍රියාකාරීත්වය නැතු වෙන රත් කරාම අධික උෂ්ණත්වයත් එක්ක. ඒ වගේම අපි දන්නවා පීෂර් රෙහකට වතුර දැම්මහම අයිස් වෙලා ගල් වෙලා ආවට පස්සෙත් සුද්‍ර ජීවීන් විනාශ වෙන්න තියෙන අවස්ථා වැඩි. ඒත් සමහර සුද්‍ර ජීවීන් විනාශ වෙන්නේ නැහැ කියලාත් ඔය සමාන කතාවල තියෙනවා. කෙසේ වෙතත් සාමාන්‍යයෙන් සැලකිත ප්‍රමාණයක සුද්‍ර ජීවීන් පීෂර් රෙහක වතුර දැම්මත් විනාශ වෙනවා. එතකොට ඒ වාගේ අධික සීතලටත් අධික උෂ්ණයටත් ඒ සත්තු මරණයටපත් වෙනවා. ඒක උපසම්පදා භික්ෂුවකට සුදුසු නෑ. කැපකරුවෙක් රත් කරලා වතුරෙන් හදන දෙයක් හදලා දුන්නොත් වළඳනවා මිසක තමන්ගේ අතෙන් වතුර ටිකක් රත් කරගන්න තහනම් ගහක කොළයක් දැල්ලක් කඩන්නත් තහනම් උපසම්පදා භික්ෂුවට. ඉතින් බුදුරජාන් වහන්සේ මහා කරුණාවෙන් ඒක වදාලි. එතකොට තව කාරණයක් තමයි බුදුරජාන් වහන්සේ අර තුන් වතාවක් පෙරහන්කඩෙන් වතුර පෙළලා තුන් වතාවම වතුරට සෝදන්න කිව්වනේ පෙරහන්කඩේ. එහෙම සෝදලා වතුර ගත්තට පස්සේ ඒ වතුර භාජනේ දිහා සාරිපුත්ත මහරහතන් වහන්සේ දිවසින් බලනවා. බලනකොට උන්වහන්සේට පේනවා අර තුන් වතාවක් පෙරලා ගත්ත වතුර භාජනේ අප්‍රමාණ සුද්‍ර ජීවීන් ප්‍රමාණයක් ජීවත් වෙනවා. එතකොට හිතාගන්නකො ඊට පස්සේ මහරහතන් වහන්සේ බුදුරජාන් වහන්සේගෙන් අහනවා භාග්‍යතුන් වහන්ස එහෙම තුන් වතාවක් පෙරලා ගත්ත වතුර භාජනේ පුදුම විදිහටනේ මේ සුද්‍ර ජීවීන් එහෙම නැත්තම් මේ ඇසට නොපෙනෙන පුංචි සත්තු ජීවත් වෙන්නේ. ඉතින් මේ සත්තුන්ට මොකද වෙන්නේ? බුදුරජාණන් වහන්සේ එතනින් එහාට ඒ වතුර පිරිසුදු කිරීම, ඒ සත්තුන්ගේ ජීවිත බේරන්න උත්සාහ ගන්න එක ගැන අමුතු අනුශාසනා කළේ නෑ. මොකද ඒක ඇවිල්ලා අන්තයටම ගියපු අර නිගණ්ඨනාත පුත්තගේ පරම අවිහිංසාව වගේ මිනිස්සෙකුටවත් කාටවත් ලෝකේ ජීවත් වෙන්න බැරි මට්ටමේ අවිහිංසාවක් වෙනවා. ඒක අන්තයට යෑමක් වෙනවා. ඒ නිසා එතනින් එහාට කල්පනා නොකර අපි උපරිම සාධාරණයක් කරලා, මොකද මිනිස්යාත් ජීවත් වෙන්න ඕන, මිනිස්යාටත් වතුර අවශ්‍යයි. නමුත් කොයි ලෝකෙන් වතුර ගත්තත් සුද්ධ ජීවීන් නැතුව වතුර ගන්න බෑ. එහෙමනම් අර විදියට රත් කරලා ඒ සත්තු ඝාතනය කරලයි ගන්න වෙන්නේ. එතකොට තුන් හතර ගමනක් පෙරලා ගත්තාම ටිකක් ලොකු ප්‍රමාණයේ ශක්තිය වැඩි ප්‍රමාණයේ සත්තු අපිට අයින් කර ගන්න පුළුවන්. එතකොට ඒ සත්වයන්ගේ ජීවිතවලටත් ආරක්ෂාව තියෙනවා. ඒ වගේම මිනිස්යාගේ ජීවිතයටත් ආරක්ෂාවක් තියෙනවා. මොකද සුද්ධ ජීවීන් බැක්ටීරියා ගොඩක් තියෙන වතුර පානය කළාම බඩට ගියාට පස්සේ බඩ ඇතුලේ සුද්ධ ජීවීන් ක්‍රියාත්මක වෙනකොට නොයෙක් අජීර්ණ අපහසුතා, නොයෙක් කායික දුක් වේදනා, ලෙඩ රෝග ඇති වෙන්න පුළුවන්. ඒකෙන් මිනිස්යාත් අපහසුටපත් වෙනවා. ඊළඟට රත් කරලා ගන්නතු ඉන්නතෝන භික්ෂුන්ගේ සීලයත් ආරක්ෂා වෙනවා. මිනිස්යාත් ආරක්ෂා වෙනවා. අර සුද්ධ ජීවීන්ගේ ජීවිතත් විශාල ප්‍රමාණයක් ආරක්ෂා වෙනවා. ඊට පස්සෙත් ඉතුරු වෙන සත්තුන්ට සමහර විට මිනිස්යාගේ ශරීරය ඇතුලේ අපේ තියෙන ප්‍රතිශක්තිකරණයත් එක්ක සටන් කරලා සමහරට අපිට ලෙඩ රෝග හදාගන්න බැරි තැනට එයාලා දුර්වල වෙන්න පුළුවන්. එතන මිනිස්යාගේ ජීවිතය ආරක්ෂා කරගන්න එතන යම් ශක්තියක් තියෙනවා. ඒ විදිහට සාමාන්‍යයෙන් කෙනෙකුට ජීවත් වෙන්න පුළුවන් මට්ටමේ අවිහිංසාවක් බුදුරජාණන් වහන්සේ වදාලා. ඉතින් මේ කාරණෙන් පවා පැහැදිලි වෙන්නේ මේ තිරිසන් ලෝකයේ ඇසට නොපෙනෙන පුංචි සත්තුන්ගේ ප්‍රමාණය පවා අපිට හිතා ගන්න බෑ. මේ ලෝකේ අපි ඇහෙන් දැකපු නැති, නමක් ගමක් අහපු නැති, නවීන විද්‍යාවෙන් වර්ග කරලා වෙන් කරපු නැති සත්තු ඕන තරම් ජීවත් වෙනවා. කියන්න බැරි තරම් ප්‍රමාණ, කෝටි ප්‍රකෝටි ගණන් කියලා කියන්න බැරි තරම් ජීවත් වෙනවා. ඒ නිසා මේ තිරිසන් ලෝකේ කියන එක මහා පුදුම එකක්. ව්‍යාප්ත වෙලා තියෙන මේ මිනිස්සුන්ට වඩා තිරිසන් සත්තු ඉන්නවා කියන එක අපිට අමුතුවෙන් කියන්න ඕන නෑ මේ ලෝකේ. අපි මේ මිනිස් ලෝකේ ලොක්කෝ කියලා හිතන් හිටියට අපිට වඩා කෝටි ප්‍රකෝටි ගානකින් බිරියන නෙමේ ත්‍රිලියන ගණන් වලිමුත් ඊටත් එහා තිරිසන් සත්තු මේ මිනිස් ලෝකේ ජීවත් වෙනවා. එතකොට මහමෝද ආශ්‍රය කරගෙන විශාල තිමි තිමිංගල තිමිල පිංගල වාගේ මහ භයානක දීර්ඝ මහත ශරීර තියෙන සත්තු ජීවත් වෙනවා. ඒ වගේ තිරිසන් ලෝකේ ගැන හිතාගන්න බැරි තරම්. ඉතින් මේ තිරිසන් ලෝකේ මේ සත්‍යයන් අතර මිනිස්සු ගිහිල්ලා උපදිනවා. තිරිසන් ලෝකේ උපන්නට පස්සේ පින්වත්නි කැලේ නීතියට අනුව අප්‍රමාණ දුක් විඳ විඳ ජීවත් වෙනා මිසක උන්ට පින් කරන්න බෑ. මිනිස් ලෝකෙදි කරගත්ත පිනක්
තිරිසන් ලෝකේ ඉන්න කාලේ විපාක දෙන්නේ නැහැ. ඊට පස්සේ ඥාතිවරු හැටියට අපි පින් අනුමෝදන් කරනවා. අපේ කෙනා මිය ගියාම ඒ මිනිස්යාට එහි පින් අනුමෝදන් වෙන්නත් බෑ. තිරිසන් ලෝකේ නොඑක් ආකාරයේ වසර ප්‍රමාණවල වලින් ආයුෂ තියෙනවා. ඉපදෙන තැන් කීපයක් තියෙනවා තිරිසන් ලෝකේ. අණ්ඩජ, ජාලාබුජ, සංසේදජ, ඕපපාතික. අණ්ඩජ කියලා කිව්වෙ බිත්තරාසේ උපදින තිරිසන් සත්තු ඉන්නවා. ජාලාබුජ මේ වැදෑ මහස්සේ මව්කුසක දැන් අපේ මිනිස්සයන් හැදෙනවා වගේ, ඔය හරක්, එළුවෝ, බැටළුවෝ, අලියැත්තු වගේ සත්තුන්ගේ පැටව් හැදෙන්නේ වැදෑ මහස්සේ මව්කුසේ, ඒ වාගේ හැදෙනවා. සංසේදජ ඒ කියන්නේ නරක් වෙච්ච, පිළිණු වෙච්ච ආහාර පාන, මල මූත්‍රා වගේ ඒ වගේ අපිරිසුදු තැන්වල, කුණු ගොඩවල් වල හැදෙන සත්තු ඉන්නවා. ඕපපාතික කර්මානුරූප විශේෂයෙන් මව්පියන් නැතුව ස්වභාව ධර්මයේ අමුතු නිර්මාණයක් විදිහට හැදෙන සත්තු ජීවත් වෙනවා. එතන මේ හතර ආකාරයටම මේ තිරිසන් ලෝකේ සතුන් ඉපදෙනවා. මිනිසයා එවැනි තැනක උපදිලා කල්ප ගණන් දුක් විඳින්න පුළුවන්. තිරිසන් ලෝක ඉපදිච්ච කෙනාට නැවත මනුස්ස ලෝකයට මනසක් හරවගන්න එක ලේසි නෑ. නැවත තිරිසන් ලෝක ඉපදිලා මැරිලා ආයෙ තිරිසන් ලෝකෙට, ආපව තිරිසන් ලෝකෙට, ආයෙ නිරයට, එහෙම තමයි ඒ ගමන යන්නේ. තිරිසන් ලෝකෙන් මනුස්ස ලෝකට දිවියන් අතරට යනවා කියන එක ලේසි නෑ. ඊළඟට අපිට මුණ ගැහෙනවා පෙරේතනිකාය, ප්‍රේත ලෝකය කියලා. අපි කොටකර ප්‍රේතනිකාය කියන්නේ. ඒකේ තියෙනවා බුදුරජාන් වහන්සේ පෙන්න කොටස් 15ක් විතර. මං ඔබට මේ වෙලාවේ මට සී කල්පනාවට එන කාරණා ටිකක් එක්ක කොටස් 10ක් විතර සීපත් කරන්න හිතුවා. උපරිම බලමු අපි සී කරගන්න. පෙරේත ලෝකයේ තියෙනවා කොටස් ගණනාවක්. නිජ්ජාමතන්නික, තුනුපාස, පාංශුපේත, පබ්බතපේත, ගූතකාදකපේත, වේමානිකපේත, මහිද්దికපේත, කාලකංජිකපේත, පූතිමුඛපේත, අග්ගිජාලමුඛපේත, සුකරමුඛපේත, පරදත්තුප ජීවිපේත. මේ විදිහට මම දැන් මට 12ක් විතර මතක් වුණා. තවත් 3-4ක් තියෙනවා. ඉතින් මේක දීර්ඝව කල්පනා කර කර කියන්න යනකොට කාලයන් නිසා මම මේ ටික ගැන පැහැදිලි කිරීමක් කරන්නම්කෝ පින්නතුන්ට. මේ පෙරේත නිකායවල ප්‍රධාන පෙරේත ලෝකයට අයිති එක එක නිකායවල්, ඒ කියන්නේ ඒ අකුසල් රැස් කරගත්ත ස්වභාවයේ අනුව ඊට වෙන්ුණ දුක් විපාක සහිත ලෝක තමයි මේ තියෙන්නේ. එකම පෙරේත ලෝකයේ නිකායවල් කොටස් කීපයක්ම තියෙනවා. අපි උත්තරින් කීපයක් තෝරගෙන කතා කරමු. පාංශු පේත කියන්නේ මේ මලමිනී වලට අරගෙන මලමිනී වල තියෙන අර අපිරිසිදු ජරාව, කුණු වෙච්ච මස්, ඇට ඇට මිදුළු, මේවා උරාබමින් ජීවත් වෙන ප්‍රේත කොට්ටාසෙයි. එයාලා මලමිනී පස්සේ තමයි යන්නේ. ඊළඟට පබ්බත පේත කියන මහා ගල් පර්වත වගේ කර්මානුරූපව සකස් වෙලා දිවි ගෙවෙන ප්‍රේතයෝ ඉන්නවා. ඊට පස්සේ ගූතකාදක පේත. ගූතකාදක කියලා කියන්නේ අසුචි ආහාරයට ගනිමින් ජීවත් වෙන ප්‍රේතයෝ. එයාලා මලමූත්‍රා බැහැර කරන තැන්වල තමයි ජීවත් වෙන්නේ. ඒ තැන්වල ඉපදිලා මලමූත්‍රා අනුභව කරමින් ජීවත් වෙනවා. එයාලට වෙන කෑම බීම මොන જાති තිබුණත් මලමූත්‍රා වලට තමයි ප්‍රිය කරන්නේ. ඔය අපි කලින් ධර්ම දේශනාවල කරලා තියෙනවා, තුනුරුවන්ට නින්දාපාස කරමින්, තුනුරුවන්ට විශේෂයෙන් බුදුරජාණන් වහන්සේට සංඝයාට ලැබෙන සිව්පසයට ගරහමින් මිනිස්යන්ට කෑම වේලක් දෙනකොට ඒකට නින්දාපාස කරමින් අනිත් අය දෙනේවට. ඔය සමහර අය කියන ඕ කුණ්ඩ කණ්ඩ දෙනවට වැඩිය හොඳයි සතිකුට දුන්නනම්, එහෙම කියන්නේ. ඊළඟට කියනවා ඔවුන්ට කණ්ඩ නෙමේ දෙන්න ඕන මෙහෙමයි කියලා. කෑමත් එක්ක විශේෂයෙන් හිතේ ද්වේෂය ඇති කරගෙන මිනිසුන්ට නින්දා කරනවා. සමහර පෙරේතයෝ ඉඳලා තියෙනවා මේ රහතන් වහන්සේලාට, බුදුවරුන්ට මිනිස්සු දානේ පූජා කරනකොට කියලා තිනවා ඔය මිනිහට දානේ නෙමෙයි දෙන්න ඕන අසුචි දෙන්න ඕන කියලා. දැන් අදත් ඔය රණ්ඩුවට ගියා මිනිස්සු කියන්නේ උඹට කෑම නෙමෙයි දෙන්න ඕන මෙහෙමයි කියලා. අර බොහොම දරුණු විදිහට ඒ මලමූත්‍රා කවන්න කතා කරන්නේ මිනිසුන්ට. ආන් එහෙම එවැනි අකුසල් කරගත්තයි ගොඩක් වෙලාට ඔය ගූතකාදක නිරේ ඉපදිලා අනිත් අයට මලමූත්‍රා කවන්න උත්සාහ ගත්ත අය, අනිත් අයට මලමූත්‍රා කවන්න කතා කරපු සැලසුම් කරපු අයට මලමූත්‍රා කකා ජීවත් වෙන්න අවස්ථාව හැදිලා. සමහර වෙලාවට හොර ව්‍යාපාර කරන අය, ඒ කියන්නේ අනිත් මිනිසුන්ගේ කන බොන කෑම ටිකෙන් පවා වංචා කරලා තමන් හම්බ කරලා කන්න බොන්න හදන අයට මේ ජීවිතේ එහෙම කන්න බොන්න ලැබුණට ඒකේ දරුණු විපාක විදිහට ඒ තමන් වංචා කරලා කාපු බීපුවා
මලමූත්‍රා බවට පත් වෙලා තමන්ටම කණ්ඩ වෙනවා අන්තිමට. ඒක තමයි මේ රිටර්න් එක අකුසලේ. වේමානික ප්‍රේත කියන්නේ විමාන හදාගත්ත. ඒ කියන්නේ එයාලගේ ස්වභාවයේ ධර්මයේ සඳහන් වෙනවා උදේට දෙවිවරු වගේ සැපසේ ජීවත් වෙනවා විමාන හදාගෙන, රැයට පෙරේතයෝ විදිහට දුක් විඳිනවා. උදේට ලස්සනට ජීවත් වෙනවා සැපසේ, රාත්‍රිය උදා වෙනවත් එක්කම යොදුන් ගණන් විශාල දුක්ඛිත ශරීර නිර්මාණය වෙලා අප්‍රමාණ කුසගින්නේ පිපාසී කෑගගහ දුක් විඳිනවා. ඒකට හේතුවත් බුදුරජාණන් වහන්සේ ධර්මයේ පෙන්නවා, මේ ජීවිතේ පැති දෙකක් තියාගෙන වැඩ කරන අය. දවල්ට සිල් ගන්නවා, පින්කම් කරනවා, බණ භාවනා කරනවා වගේ පෙන්නනවා, රැයට දඩේම යනවා, රැයට අපරාධ කරනවා, හොරකම යනවා, රැයට එක එක ජරමර වැඩවලට යනවා, පව්කාර වැඩවලට. දවල්ට හොඳට උපාසකයා වගේ ඉන්නවා. අර දවල් කරගත්ත හොඳ වැඩවලට විපාක දවල් කාලේ සැප විඳිනවා, රැයට කරපු අකුසල් වලට විපාක රැයට දුක් විඳිනවා. වේමානික ප්‍රේත කියන්නේ එහෙමයි. මහිද්దిక ප්‍රේත කියලා කියන මහා 이르දි බල සම්පන්න තියෙන ප්‍රේතයෝ ඉන්නවා. පෙරේත ලෝකේ උපන්නට අනිත් පෙරේත කණ්ඩායම් යටත් කරගෙන පුංචි පුංචි කණ්ඩායම් හදාගෙන අනිත් ප්‍රේතයන්ට වඩා ටිකක් ඉහළ මට්ටමේ බල පුළුවන්කාරකමක් ඇතුව ඉන්න පෙරේතෝ. එයාලට අනුන්ගේ හිත් කියවන්න පුළුවන්, අනුන්ගේ ජීවිතවලට ආවේශ වෙන්න පුළුවන් කියලා කියනවා. එතකොට එහෙම මිනිස්සුන්ට මිනිසුන්ගේ ජීවිතවලට ආවේශ වෙන්න පුළුවන් පෙරේතයෝ. මනුස්සයන්ගේ අවට ජීවත් වෙමින් ඒ මිනිසුන්ව බය කරලා ඒ මිනිසුන්ගෙන් එක එක විදිහට ලාභ ප්‍රයෝජන ලබාගෙන ජීවත් වෙන ප්‍රේතයෝ. ඔය ගොඩාක් ශාස්ත්‍ර කියන තැන්වල ඒ වාගේ අය තමයි කියනවා ඉන්නේ. මොකද ඒ වාගේ අයට පුළුවන් ළඟට එන කෙනාගේ හිත කියන්න. එතකොට මහිද්దిక පෙරේතෙක් අල්ලගෙන ශාස්ත්‍ර කියන්න එහෙම පටන් ගත්තොත් දේවාලයක් දාගෙන හොඳට බිස්නස් එක කරගන්න පුළුවන්. හැබැයි මේ මහිද්దిక පෙරේතයා බොහොම බලවත්. එයාගේ එයාට වමනා කරන දේවල් එයාට කරගන්න බැරි වුණොත් අපෙන් අනිත් පැත්තට අපිට උදව් කළා වගේම අපෙන් පලිගන්ටත් බලනවා. උදව් කළාට හපන් වෙනවා, පලිගන්ට බැලුවට පස්සේ අපිට නොයේක් විදිහේ කරදර බාධක ක්‍රමින් හානි කරමින් විපත් කරමින් කටයුතු කරනවා. කාලකංජික ભેද කියලා කියනවා. එයාලා විශේෂයෙන් ওই අසුරනිකායට සම්බන්ධ ભેද කොටාසයක් කියනවා. පූතිමුඛ ભેද, පුංචි කටක් තියෙන ලොකු බඩක් තියෙනවා. ඒ පුංචි කටෙන් ඉදිකටු මලක් විතර ඇති කියනවා කට. බඩ විශාල හැලියක් විතර ඇති කියනවා. කොච්චර කෑම බීම කෑවත් බඩ පිරෙන්නේ නැහැ. එහෙම ප්‍රේත ලෝක තියෙනවා කියන බුදුරජාණන් වහන්සේ ධර්මයේ. ඊට පස්සේ කියනවා අග්ගිජාලමුඛ ප්‍රේත. අග්ගිජාල කියන්නේ කටෙන් ගින්දර පිට වෙන ප්‍රේතයෝ ඉන්නවා. දැන් අපි අර එක දේශනාවක කළා ඔබට මතක ඇති. ගිජ්ජකූට පර්වතයේ ඉඳලා වැඩම කරන මුගලන් මහරහතන් වහන්සේටයි ලක්කන මහරහතන් වහන්සේටයි විශාල පිඹුරෙක් දකින්න හම් වෙනවා. පිඹුරගේ ඔළුව පැත්තෙන් ගිනි අරගෙන මුළු ශරීරෙම පිච්චිලා පිච්චිලා වල්ගේ පැත්තෙන් ඉවර වෙනවා. වල්ග පැත්තෙන් ගිනි ගන්න පටන් ගන්නවා, පිච්චිලා පිච්චිලා ඔළුව පැත්තෙන් ඉවර වෙනවා අළු වෙලා. ආයේ කර්මාන් රූප පිඹුර නිර්මාණය වෙනවා. ඔළුව පැත්තෙමයි වල්ගේ පැත්තෙමයි ගින්දර පටංගන පිච්චිලාවිලා ශරීරයෙන් මැදින් අවසන් වෙනකොට එයා අළු වෙලා. ආපහු කර්මාන් රූපයේ ශරීරය නිර්මාණය වෙනවා. දැන් මේ තිරිසන් සතෙක් නෙමෙයි මේ පිඹුර කිව්වට. මෙයා කර්මාන් රූපව හැදිච්ච ප්‍රේතෙක්. මේ ප්‍රේතය ලක්කන හාමුදුරුවෝ දකිනවා, මුගලන් හාමුදුරුවන්ටත් කියනවා. බුදුරජාන් වහන්සේ ඉන්න තැන මේ කතාව කිව්වහම මෙහෙම කෙනෙක් දැක්කා කියලා. මහණනි, ඕක මමත් දැක්කා බුද්ධගයාවේදී. මම බුද්ධත්වේ ලබාගෙන බෝධියට ඉන්නකොටත් ඔය සතා එතනින් ඇදිලා ගියා ගඟ පැත්තට. නමුත් මං ඕක කාටවත් කියන්න ගියේ නැහැ. ඒ වෙලාවේ මං විතරයි හිටියේ, සාක්ෂියක් නැති හින්දා මිනිස්සු විශ්වාස කරන එකක් නැහැ. දැන් ඔබට උනත් විශ්වාස නැහැනේ මෙහෙම කිව්වහම. යොදුන් ගානක් දිග පිඹුරෙක් ඉන්නවා, ඔළුව පැත්තෙන් ගින්න පත්විල ඇවිල්ලා මුළු ශරීරයෙන් පිච්චිලා වල්ගේ පැත්තෙන් අවසන් වෙනකොට මේක අළු වෙලා. ඒ එක්කම කර්මානුරූපෝ මේ ශරීරය නිර්මාණය වෙනවා. වල්ගේ පැත්තෙන් ගින්දර පටන් ගන්නවා, පිච්චිලා පිච්චිලා ඔළුව පැත්තෙන් අවසන් වෙනවා අළු වෙලා. ආපහු කර්මානුරූපෝ හැදෙනවා. මේක ඉවරයක් නැහැ. මේක කිව්වහම පිළිගන්නවද? ලේසියෙන් පිළිගන්නේ නැහැ මිනිස්සේ. බුදුරජාන් වහන්සේ ඒක දන්න නිසා සාක්කියක් නැතුව මං කිව්වේ නැහැ කිව්වා. දැන් මං ඒක කියන්නම් කිව්වා විස්තරේ. ඇයි දැන් දෙන්නෙක් ඉන්නව ඇහිඳුට සාක්කි. තව බුදුරජාන් වහන්සේ වදාලා, ඔය සතා අද ඊයේ එකෙක් නෙමෙයි. මීට බුද්ධාන්තර 4කට කලින් ඉඳලා එන කෙනෙක් ඔය. ඔය කකුසඳ බුදුරජාණන් වහන්සේගේ කාලේ ඉඳලා එන කෙනෙක්. ඒ තමයි අර කකුසඳ බුදුරජාණන් වහන්සේගේ බුදු කුටිය පුච්චපු ඒ දායකයා, ඒ බුදු කුටිය හදපු සුමංගල සිටුවරයාගේ මාලිගාව පුච්චපු, ගවපට්ටිය පුච්චපු, ගවපට්ටියේ කකුල් කපපු, ගොයම පුච්චපු,
අර හොරා පාරිබුදියක නිටපු හොරා. ඒ හොරා තමයි කිව්ව ඔය මැරිලා කල්ප ගාණක් නිරේ දුක් විඳලා එහෙම දුක් විඳගෙන ඉඳගෙන ඇවිල්ලා බුද්ධාන්තර 430 දුක් විඳලා ඔය පිඹුරෙක් වෙලා ඉන්න ඔය පිඹුරෙක් නෙමෙයි කිව්වා. ඔය පෙරේතෙක් කිව්වා. අග්ගිජාලමුක ප්‍රේතය. දැන් ඔය එමයි ඉන්නේ. ඊට පස්සේ පරදත්ත උපජීවි ප්‍රේත. පරදත්ත උපජීවි. දැන් ඒක ගැන කියන්න ඉස්සෙල්ලා මම කියන්නම් අර කලින් කිව්ව පෙරේත ලෝක වල ඉපදිච්ච අයට පින් කරන්න බෑ. කලින් මනුෂ්‍ය ජීවිතයේදී කරගත්ත පින් එහෙ විපාක දෙන්නෙත් නෑ. අපේ නෑදෑයෝ තමන්ගේ ඥාතියා මිය ගියාම 7 දවසෙන් 3 මාසෙන් අවුරුද්දෙන් 2-3 කියලා දෙන පින් එයාට අනුමෝදන් වෙන්නත් බෑ. ඒතර ඒ තරම් අවාසනාවන්තයි කල්ප ගණන් දුක් විඳින්න ඉන්න තියෙන්නේ. අප්‍රමාණ සාපිපාසා දුක් වේදනා මැද. මේ පරදත්ත උපජීවි කියන පෙරේත ලෝකෙ ඉපදුනාට පස්සේ එයාට පරදත්ත උපජීවි කියන අනුන් දෙන දෙයින් යැපෙනවා කියන එකයි. එයාට පින් කරන්න බෑ. කලින් කරගත්ත පින් විපාක දෙන්නෙත් නැහැ. හැබැයි අනුන් දෙන පිනක් අනුමෝදන් වෙන්න පුළුවන්. ආන් එහෙම පින් අනුමෝදන් වෙලා ජීවිතේ සුළු වශයෙන් සැපයක් හදාගන්නයි ඉන්නේ. එහෙම පින් අනුමෝදන් වුණත් ඒ පෙරේතයාට කවුරුවත් දෙන පිනක් නිසා පෙරේත ලෝකෙන් අත මිදිලා මනුස්ස ලෝකයටවත් දෙවියන් අතරටවත් යන්න හයියක් නැහැ. ඒ පෙරේත ලෝකේ සාපිපාසා දුක් අඩු කරගෙන නිර්වස්ත්‍ර වින්නවා නම් ඒ නිර්වත්කම නැති කරගෙන පුංචි සුළු සැපයක් හදාගන්න පුළුවන්. හැබැයි යාගේ අකුසලයේ බලවත්කමක් තිබුණොත් ඒ පෙරේත ලෝකෙන් චුත වෙලා ඊට පස්සේ ආයුෂ අවසන් වුණාම නිරයට වුණත් තිරිසන් ලෝකෙට වුණත් යන්නත් පුළුවන්. ඒ පින් අනුමෝදන් වුණා කියලා මිනිස්සු අතරට ඇවිල්ලා උපදිනවා කියලා කියන්න බෑ. පෙරේත ලෝකෙම යම් සැපයක් විතරයි ලැබෙන්නේ. ආන් එවැනි ප්‍රේත ලෝක බුදුරජාන් වහන්සේ මේ සත්‍ය උපදින තවත් එක භවතලයක් හැටියට පෙන්වලා තියෙනවා. ඊළඟට අසුරනිකාය කියලා එකක් තියෙනවා. ඒකේ දෙවියන් වගේ කොටසක් ඉන්නවා. එයාලා දුක් විඳිනවා. ප්‍රේත ගණයටයි ඒ කොටසකුත් තියෙනවා. ඒ අසුරනිකායත් මුහුඳ ආශ්‍රය කරගෙන ජීවත් වෙනවා කියලා තමයි ධර්මයේ සඳහන්. ඊළඟට ඒකත් එකක්. එතකොට භවතල 4යි. නිරය, තිරිසන් ලෝකය, ප්‍රේත ලෝකය, අසුර ලෝකය. ඊට පස්සේ අපිට හම්බෙනවා මනුස්ස ලෝකේ. මනුස්ස ලෝකේ ගැන අපි දන්නවා. මනුස්ස ලෝකේ ත්‍රි හේතුක, ද්වි හේතුක, අ හේතුක කියලා උපත් තුනක් තියෙනවා. ඒ කරගත්ත කුසල අකුසල කර්ම වලට අනුව ඒ විදිහේ උපත් ලබන්න පුළුවන්. මනුස්ස ලෝකේ ගැන ගොඩාක් විස්තර කියන්න ඕනේ අපි දන්න නිසා. ඉතින් මනුස්ස ලෝකෙ ඉපදුනාට පස්සේ අපිට අනුන් දෙන පින් ලැබෙන්නේ නැහැ. නමුත් අපිට අපේ හිත කය වචනේ වෙහෙසවලා අපේ නුවණ පාවිච්චි කරලා අපිට අපේ ඇස් දෙකෙන් බලාගෙන අත් දෙකෙන් අත ගහලා හිතෙන් හිතලා පින් කරන්න පුළුවන්. ඕන තරම් පින් රැස් කරගන්න පුළුවන්. අනුන් කරන පින්කමකට උදව් කරලා සහභාගී වෙලා සතුටු වෙලා හිත පහදවාගෙන සාදු කියලා පින් අනුමෝදන් වෙන්නත් පුළුවන්. ඒ වාසනාව මනුස්ස ලෝකේ තියෙනවා. මේ මනුස්ස ලෝකයේ ආයුෂ හැබැයි බොහෝම ඉතාම අල්පයි. ඉතාම ඉක්මනින් ගෙවිලා අවසන් වෙනවා. ඊට පස්සේ අපිට හම්බ වෙනවා දිව්‍ය ලෝක 6ක්. චාතුම් මහරාජිකය, තාවතින්සේ, යාමේ, තුසිතය, නිම්මාන රතිය, පරිනිර්මිත වසවර්ති කියලා. එතකොට අපේ මනුස්ස ලෝකයේ ආයුෂ අවුරුදු 50ක් චාතුම් මහරාජිකය එක දවසයි. එවැනි වසර 500ක් ඉහි සැපසේ ජීවත් වෙන්න පුළුවන්. මනුස්ස ලෝකෙට ඉහළින් තියෙන විශේෂයෙන්ම කාම සුගති භූමි 6ක්. ඒවට තමයි සදිව්‍ය ලෝක කියන්නේ. සතරවරන් දෙවි මහරජ දරුවන්ගේ ආධිපත්‍ය යටතේ ශක්‍ර දේවේන්ද්‍රයාගේ ප්‍රධානත්වයෙන් පාලනය වෙන ලෝකයක් මේ චාතුන් මහරජික දෙවුලු. එහෙ බොහෝ සැප විඳිමින් ජීවත් වෙන්න පුළුවන්. කුසල් පින් රැස් කරගන්න සත්‍යයන්ට. ඊට පස්සේ තව මරණයෙන් පස්සේ හොඳට පින් කුසල් රැස් කරගත්තහේ තාව 300 උපදිනවා. අපේ අවුරුදු 100ක් එක දවසයි. එවැනි වසර 1000ක ආයුෂ තියෙනවා කියලා. 33 දෙනෙක් වෙනුවෙන් නිර්මාණය වෙච්ච ලෝකයක්. ශක්‍රදේවේන්ද්‍රයා තමයි මේ ලෝක දෙකේම අධිපති. දෙදෙව්ලොවට අධිපති කියලා එතුමාට කියන්නේ ඒකයි. චාතු මහරජිකයයි තාවතින්සය කියන ලෝක දෙකේ ප්‍රධානියා ශක්‍රදේවේන්ද්‍රයා. ඊළඟට යාමය. මනුස්ස ලෝකයේ අවුරුදු 200ක් එක දවසයි. එවැනි වසර 2000ක් ආයුෂ තියෙනවා කියලා. ඊළඟට තුසිතය. බෝධිසත්වවරු, බෝධිසත්වයන්ගේ මව්පියන් ආදී අය විශේෂ උත්තමිය උපදින ස්ථානය තුසිත දිව්‍ය ලෝකේ. අපේ බෝධිසත්වයන් වහන්සේ සන්තුසිත නම් වූ දිව්‍ය රාජා වෙලා ඒ තුසිත දිව්‍ය ලෝකේ තමයි අවසානයේ මනුස්ස ලෝකේ ඇවිල්ලා බුද්ධත්වයට ලබන්න පෙර අවසාන ජීවිතය උපන්නේ.
අපි අහලා තිනවා මාතෘ දිව්‍ය රාජයා අපේ බුදුරජාණන් වහන්සේගේ ගිහි කල මෑණියන් මාතෘ දිව්‍ය රාජයා විදිහට ඔය තුසිත දෙව්ලෝ තම උපදිලා ඉන්නේ. එතකොට මතු බුදු වෙන බෝධිසත්වවරු ආසන්න කාලේනකොට තුසිත දිව්‍ය ලෝකේ තමයි උපදින්නේ කියලා. ඉතින් අපේ වසර 400ක් එක දවසයිලු. එවැනි වසර 4000ක් ඒ සැපසේ ජීවත් වෙන්න පුළුවන්. නිර්මාණ රතිය තමන් කැමති සැප සම්පත් තමන්ට ඕන විදිහට නිර්මාණය කරගෙන ඒකි සැප විඳින්න පුළුවන්. එවැනි පිනක් තියෙන උත්තමයෝ තමයි නිර්මාණ රතිය ගිහින් උපදින්නේ. එතකොට අපේ ලෝකේ අවුරුදු 800ක් එක දවසයි කියනවා. එවැනි වසර 8000ක් ආයුෂ තියෙනවා කියනවා. ඊළඟට පරිනිර්මිත වසවර්ති. පරිනිර්මිත වසවර්ති කියන්නේ අනිත් අයගේ සැප පවා තමන්ට අල්ලගෙන සැප විඳින්න පුළුවන්. තමන්ටත් ඕන තරම් සැප නිර්මාණය කරගෙන තමන් අර සිතූ පැතූ සම්පත් කියන්නේ තමන් හිතන හිතන සම්පත් විඳින අතරේ අනුන්ගේ සැප සම්පත් පවා තමන්ගේ ග්‍රහණයට ගන්න පුළුවන් තරම් ශක්තිමත් පින්කුසල් තියෙන අය තමයි කියන ඒ තැන්වල ඉපදී. වසවර්ති මාර දිව්‍ය පුත්‍රයා පවා මේ පරිනිර්මිත වසවර්ති කියන දෙව්ලෝ තමයි කියන ඉන්නේ. එයා දිව්‍ය පුත්‍රේ. එයාටත් මේ අනුන්ගේ සැප වළක්වන්නත් පුළුවන්. අනුන්ට සැප දීලා ඒ සැපෙන් සත්වයා මෝහණය කරලා එයාලව සසර ගමනට ඇදලා තියාගන්නත් මේ මාර දිව්‍ය පුත්‍රයාට පුළුවන් කියලා. එතකොට මේ ලෝකේ අපේ මනුස්ස ලෝකේ වසර 1600ක් එහි එක දවසයි කියලා. එවැනි වසර 16000ක ආයුෂ තියෙනවා කියලා. මේ ටික ඔක්කොම කාම සුගති භූමි මනුස්ස ලෝකයේත් ඉහළට තියෙන දිව්‍ය ලෝක හයත්. එතකොට ඒවායි උපදින්නේ බොහොම පිං කරගත්ත කාමයට බර සත්වයෝ සැපසේ ජීවත් වෙනවා. ඊළඟට අපිට හම් වෙන රූපාවචර භූමි 16ක්. ඒවට අපි කියනවා බ්‍රහ්ම ලෝක කියලා. සොළොස් බඹතල කියලා ධර්මයේ කියනවා. බ්‍රහ්ම පාරිසජ්ජ ඒ කියන්නේ ප්‍රථම ධ්‍යාන භූමිය. ප්‍රථම ධ්‍යානය විතක්ක විචාර පීති සුඛ ඒකාග්‍රතා සහිත පටමජ්ජාන. මේ විදිහට හිත දියුණු කරපු උත්තමයෝ ගිහිල්ලා උපදින බ්‍රහ්ම ලෝකයක් තමයි බ්‍රහ්ම පාරිසජ්ජ. අන්තක්කල්ප 6000ක් එහි ආයුෂ තියෙනවා කියලා. ඉතාම දීර්ඝ ආයුෂයක් විඳින්මින් එහි සුවසේ ධ්‍යාන සැප විඳ විඳ ජීවත් වෙන්න පුළුවන්. ඊළඟට අපිට මුණ ගැහෙනවා බ්‍රහ්ම පුරෝහිත. ඒකත් ප්‍රථම ධ්‍යානයට අයිති ඊළඟ ලෝකේ. ඒකේ අසංඛ්‍ය කල්ප භාගයක් අන්තක් කල්ප 10ක් පරමායස තියෙනවා කියනවා. ඊළඟට මහා බ්‍රහ්ම ප්‍රථම ධ්‍යාන තලයේ තුන් වෙන්න. කියන්නේ එකම තලයකට අයිති ලෝක තුනක්. ධ්‍යානයේ අවස්ථා තුනක් තියෙනවා. හීන මධ්‍යම ප්‍රණීත කියලා. දැන් අපි ගන්නකෝ ප්‍රථම ධ්‍යානය දියුණු කරපු යෝගියෙක් හීන වශයෙන් දියුණු කරන්නත් පුළුවන්, මධ්‍යම වශයෙන් දියුණු කරන්නත් පුළුවන්, ප්‍රණීත වශයෙන් දියුණු කරන්නත් පුළුවන්. ඒ ප්‍රණීත වශයෙන් දියුණු කරනවා කිව්වහම ඔය පංච වශීප්තාවෙන් ධ්‍යානෙ වශීප්ත බවට පත් කරනවා. ඒතකොට තමන්ට කැමති වෙලාවක ඕන විදිහකට ඒ ධ්‍යානෙට සමවදින්න පුළුවන්. ඒක ලොකු කතාවක්. දැන් මෙතන මම කෙටියෙන් මේ විස්තර කරන්නේ මොකද ඒක ධ්‍යාන ගැන කියන්න ගියොත් පැය ගානක දේශනාවක් කරන්න වෙනවා. අපිට ඒ ධ්‍යාන ගැන ලොකුවට දේශනා කළා කියලා මෙතන මං හිතන්නේ ලොකු ප්‍රයෝජනෙකුත් වෙන එකක් නැහැ. ඒ නිසා මං කෙටියෙන් කියන්නම්. දැන් අපි කතා කරා බ්‍රහ්ම පාරිසජ්ජ, බ්‍රහ්ම පුරෝහිත, මහා බ්‍රහ්ම. ඒ කියන්නේ ප්‍රථම ධ්‍යාන භූමියේ එහෙම නැත්නම් පළවෙනි ධ්‍යාන තලයේ අවස්ථා තුනක් ඔය තියෙන්නේ. ඒ ධ්‍යානය දැන් ප්‍රථම ධ්‍යානය නිසා ප්‍රථම ධ්‍යාන තලයේ උපදිනවා. එතකොට ඒ ධ්‍යානයේ අවස්ථා තුනට අදාළව මේ කියන ලෝක තුන ප්‍රණීත වශයෙන් දියුණු කරොත් මේ ඉහළම තැන තමයි ප්‍රථම ධ්‍යානයට අයිති මහා බ්‍රහ්ම කියලා කියන්නේ. ඒකේ ආයුෂ අසංඛ්‍ය එකක්. ඒ කියන්නේ අන්තක්කල්ප 20ක්. එතකොට ඒක පල්ලෙහාට පල්ලෙහාට ගත්තාම බ්‍රහ්ම පුරෝහිත කියන්නේ මධ්‍යම වශයෙන් ධ්‍යානෙ දියුණු කරලා සුළු වශයෙන් හීන වශයෙන් ධ්‍යානෙ දියුණු කරොත් එහෙම ඒ බ්‍රහ්ම පාරිසජ්ජ. ඊළඟට ධර්මයේ සඳහන් වෙන මේ කාන්තාවක් ධ්‍යානෙ පුරුදු කළොත් එහෙම පළවෙනි ධ්‍යානය ඒක හීන මධ්‍යම ප්‍රණීත කියන මොන ආකාරයෙන් දියුණු කළත් එයා උපදින්නේ ඒ කාන්තා ස්වභාවය නිසා මේ ප්‍රථම ධ්‍යානයට අයිති බ්‍රහ්මතලයේ පළවෙනි ලෝකේ. ඒ කියන්නේ බ්‍රහ්ම පාරිසජ්ජ කියන එක. එයාට බ්‍රහ්ම පුරෝහිත, මහා බ්‍රහ්ම කියලා තැන් දෙන්න බෑ කියනවා ස්ත්‍රීත්වය නිසා. එතකොට ඒවා ගොඩක් සංවාද කළ යුතු ලොකු ගැඹුරු ධර්ම කාරණා. ඊළඟට දෙවෙනි ධ්‍යානතලයේ පරිත්තාබ, අප්‍රමාණාබ, ආබස්සර.
දෙවෙනි ධ්‍යානෙට විචාරපීති සුඛ ඒකාග්‍රතා සහිත ဒုတိය ඥාන. දෙවෙනි ධ්‍යානෙ උපදවාගත් යෝගිවරු හීන මධ්‍යම ප්‍රණීත වශයෙන් උපදන විදිහට ඔබ තේරුම් ගන්නට දෙවැනි ධ්‍යාන තලයට අයිති පරිත්තාප අපමානාප ආබස්සර කියන ලෝක තුනේ ඒ ආකාරයට උපදිනවා. එතකොට පිළිවෙලට ඒ ලෝකවල මහකල්ප 2 මහකල්ප 4 මහකල්ප 8 බැගින් ආයුෂ තියෙනවා කියනවා. ඊළඟට තුන්වෙනි ධ්‍යාන තලය පරිත්ත සුභ අපමාන සුභ සුභකින්න. ඒ තුන්වෙනි ධ්‍යානය හීන මධ්‍යම ප්‍රණීත වශයෙන් දියුණු කරපු අය. එතකොට තුන්වෙනි ධ්‍යානෙ විදිහට තියෙන්නේ සුඛ ඒකාග්‍රතාව සහිත තෘතිය ධ්‍යානෙ චතුර්ථ ධ්‍යානෙ. හතරවෙනි ධ්‍යානෙටත් උපේක්ඛා ඒකාග්‍රතාව සහිත චතුර්ථ ධ්‍යානෙ ඒක අභිධර්මයේ පංචම ධ්‍යානෙ හැටියටත් ඒ විදිහට ලොකු විස්තරයක් තියෙනවා. ඊටාම සරලව මෙතන මතක තියාගන්න. එතකොට මේ පරිත්ත සුභ අපමාන සුභ සුභකින්න කියන ලෝක තුන, ඒ කියන්නේ තුන්වෙනි ධ්‍යානෙට අයිති අවස්ථා තුන මහාකල්ප 16යි 32යි 64යි වශයෙන් අනුපිළිවෙලට ආයස තියෙනවා. ඊට පස්සේ හතරවෙනි ධ්‍යානෙට අයිති උපේක්ඛා ඒකාග්‍රතාව සහිත චතුර්ථ ධ්‍යානෙ පංචම ධ්‍යානෙ විදිහට ඒක හඳුන්වනවා. එතකොට ඒක අභිධර්මයේ සහ සූත්‍ර දේශනාවල වෙන වෙනම හඳුන්වන විදිහ. වේහප්පල අසඤ්ඤසත්ත. එතකොට මේ වේහප්පල කියන එකේදී මහාකල්ප 500ක් ආයස පෙන්නලා තියෙනවා. එතකොට අසඤ්ඤ සත්‍යය කියලා අපි කියන්නේ එතනත් මහකල්ප 500යි. ඒකට අපි ඔබ අහලා තියෙනවා සිත නැති කය ඇති බඹතලයක් ගැන කියන්නේ. එතන මේ සිත නැතුව කොහොමත් කොහෙවත් උපදින්න බෑ. නමුත් එතනදී කියන්නේ විඥානේ සිත එහෙම නැත්නම් සංඥාව ප්‍රකට වෙන්නේ නැහැ. ශූන්‍ය වෙලා තියෙනවා එතනදී. ශරීරය විතරක් කය විතරක් ප්‍රකට වෙලා පේන බ්‍රහ්ම ලෝකයක් ඒ ධ්‍යානවල විශේෂත්වය හැටියටයි කියන ස්ථානවල උපදින්නේ. ඊළඟට අපිට මුණ ගැහෙන්නේ පංච සුද්ධාවාස ටික. ඒ කියන්නේ සොළොස් බඹතලයට අයිති අවසාන සුද්ධාවාස බ්‍රහ්මලෝක පහ. අවිහ ආතප්ප සුදස්ස සුදස්සි අකනිට්ටක. ඔය ලෝක පහට කියන්නේ සුද්ධාවාස. ඒ පහේ විස්තරේ මම පිළිවෙලට කියන්නම්. මනුස්ස ලෝකෙදී සෝවාන් සකදාගාමි අනාගාමි බවට පත්වෙච්ච උත්තමයෝ අරිහත් නොවි අර අපි කතා කරේ පුක්කුසාති වාගේ කට්ටිය ගැන විස්තර කළානේ කලින්. ඒ වගේ මනුස්ස ලෝකෙදී අනාගාමී තත්ත්වයටපත් වෙලා කලුරිය කළාම ඒ උත්තමයෝ ගිහිල්ලා මේ පංච සුද්ධාවාස භූමිය තමයි උපදින්නේ. එතකොට ඒ ලෝක පහේ පස්සාකාරයක ආයුෂ ප්‍රමාණයක් තියෙනවා. ඒ ආයුෂ භුක්ති විඳලා ඒ කාලේ ජීවත් වෙලා එතනදී අරිහත්ත්වයටපත් වෙලා එතනදීම පිරිනුවම් පානවා. ඕක තමයි පංච සුද්ධාවාසවල ස්වභාවය. බුද්ධ ශාසනයක් පවතින කාලෙක ආර්යයන් වහන්සේලා වැඩ ඉන්න කාලෙක, කියන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය තුල පිළිවෙල කටයුතු කරලා අමා මහ නිවන සාක්ෂාත් කරන උත්තම වැඩ ඉන්න කාලෙක පමණයි කියන මේ පංච සුද්ධාවාසී ප්‍රකට වෙන්නේ. එතකොට ඔය අවිහ කියන පළවෙනි සුද්ධාවාසී මහකල්ප 1000යි, ආතප්ප දෙවැන්න මහකල්ප 2000යි, සුද්ධාවාසී තුන්වැන්න සුදස්ස මහකල්ප 4000යි, සුද්ධාවාසී හතරවැන්න සුදස්සි මහකල්ප 8000යි, සුද්ධාවාසයේ පස්වැන්න අවසානයේ අකනිට්ටක මහකල්ප 16000යි. ඔය විදිහට තමයි එතන ආයස. ඊළඟට අපිට මුණ ගැහෙනවා අරූපාවචර බ්‍රහ්මලෝක 4. අපි දැන් මේ කිව්වේ රූපාවචර බ්‍රහ්මලෝක 16. ඒකට කියනවා සොළොස් බඹතල. අරූපාවචර බ්‍රහ්මලෝක කියලා කියන්නේ ආකාසානංචායතනේ, විඤ්ඤාණංචායතනේ, ආකින්චඤ්ඤායතනේ, නේවසඤ්ඤා, නාසඤ්ඤායතන කියන අරූප ධ්‍යාන උපදවපු යෝගිවරු උපදින ස්ථාන. ආකාසානංචායතනේ ආයුෂ මහකල්ප 20000යි, විඤ්ඤාණංචායතනේ ආයුෂ මහකල්ප 40000යි, ආකින්චඤ්ඤායතනේ මහකල්ප 60000යි, නේවසඤ්ඤා නාසඤ්ඤායතනේ ආයුෂ මහකල්ප 84000යි. එතකොට මේ කියන බ්‍රහ්මලෝක 4 අරූප ධ්‍යාන බෞල වශයෙන් දිනු කරපු උත්තමයන්ගේ වාසස්ථාන. එතකොට ඒ අය වෙනත් ආගම් වල වුණත් ඉන්න පුළුවන්. ඊළඟට එතනදී අරූප කියලා කියන්නේ රූපය එතන ප්‍රකට වෙන්නේ නැහැ. එතන රූපය නැහැ, විඥානේ එහෙම නැත්නම් සංඥා ස්කන්ධය විතරක් ප්‍රකට වෙනවා. අර අපිට හම්බ වෙන්නේ සිත මිස කය නැති බඹලෝ සතරකි කියලා. සිත මිස කය නැති බඹලෝ හතරයි. සිත තියෙනවා, කය නැහැ. කය නැහැ කියන්නේ නැත්තටම නැහැ නෙමෙයි. එහෙම නැතුව උපදින්න බෑ. අර අපි කලින් කිව්වේ අසඤ්ඤ සත්‍යය කියලා රූපාවචර බ්‍රහ්ම ලෝක එකක්. ඒකෙදි කියන්නේ මොකද්ද?
කය මිස සිත නැති බඹතලයක්. ඒ කියන්නේ හිත නැහැ, කය තියෙනවා. මෙතන එතන අපි අර ලෝවැඩ සංග්‍රහවේ ලස්සන්ට ඒ කවියට කියන විදිහ මතකනේ, ප්‍රසිද්ධ කවිය. සිත නැතිවම කය ඇති බඹ තලයේකි. සිත නැහැ, කය තියෙනවා. මෙතන මොකද්ද තියෙන්නේ? සිත මිස කය නැති. සිත තියෙනවා, කය නැති. බඹලෝ සතර. කී හතර තමයි මේ. මෙතන රූපය අප්‍රකටයි, විඥාණය එහෙම නැත්නම් සංඥාස්කන්ධය ප්‍රකටයි. එතකොට ඒ බ්‍රහ්ම ලෝක හතරයි, ඒවා අරූපාවචර කියලා කියන රූපය ප්‍රකට වෙන්නේ නැති හින්දා ඒකේ අවසානයේක අපි කියවා නේව සංඥා නාසඤ්ඤායතනය. එතනදී සංඥාවත් ඇත්තෙත් නැති නැත්තෙත් නැති ගානටම සියුම් කරලා. ඒකට කියනවා බවාග්‍රය කියලා. ඒ කියන්නේ සසර නිමාව කියලා තමයි වෙන ආගම්වල කට්ටිය හිතානේ හිටියේ. ඔය උද්දකරාම පුත්‍ර බහාර්ගව, ඊළඟට ආලාර කාලාම, ඒ වාගේ අය ඔය කියන විඥාන ශක්තියන ඔය විදිහට දියුණු කරලා අරූපාවචර ධ්‍යානෙට ගියපු අය. සිද්ධාර්ථ බෝධිසත්වයන් වහන්සේටත් කිව්වා අපි මේක ඉගෙන ගමු, මේක කරගෙන යමු, මේකෙන් මේ කියන සසර අවසන් වෙනවා. මොකද මේ බවාග්‍රය. බවාග්‍රය කියලා එයාලා හිතුවා. මොකද අර මහා කල්ප 84000ක් වගේ දීර්ඝ ආයුෂක් තියෙන නිසා ලේසියෙන් මැරෙන්නේ නැහැ. බුදුවරු දෙතුන් දමක් පහළ වුණත් එයාලා එහෙ ඉන්නවා. එතකොට එයාලා හිතුවා මේක තමයි සදාතනික නිවන කියලා. ඒ නිසා ඔය මහා බ්‍රහ්මයා එක්ක ඔය වාසස්ථානියට යන්න ඕන, ඔය වගේ තැනකට යන්න ඕන කියලා තමයි ඔය යාග හෝම කරමින්, පුද පූජා කරමින්, මහා බ්‍රහ්මයාට වන්දනාමාන කරමින්, ඔය ධ්‍යාන භාවනා කරමින් කළේ. නමුත් අපේ බෝධිසත්වයන් වහන්සේ එතනිමුත් එහාට ගිහිල්ලා හොයාගෙන ගිහිල්ලා අන්තිමට මුන්වහන්සේ නිරෝධ සමාපත්තියෙන් සිත කය දෙකම නැති කරලා දාන අමා මහ නිවන, කියන්නේ චේතෝ විමුක්තිය පඤ්ඤා විමුක්තිය කියන තැනටම පත් වුණා. එතනින් තමයි අමා මහ නිවන අවබෝධ කළේ. දැන් මෙයාලා හිතුවට මේක සසර අවසානයේ බවාග්‍රය කියලා. ධර්මයේ සඳහන් වෙනවා මේ නේව සංඥා නාසඤ්ඤායතනේ මහා කල්ප 84000ක් ජීවත් වෙන සත්වෝ පවා ඒ මහා කල්ප 84000 ආයුෂ ප්‍රමාණය අවසන් වුණාට පස්සේ නැවත කණාමැදිලියෝ වාගේ මේ ලෝකයට ඇදගෙන වැටෙනවා කියලා. ඒ කියන්නේ ඊට පස්සේ යාලා සතර අපාවල වැටෙනවා, මනුස්ස ලෝකවලට, දිව්‍ය ලෝකවලට. මේ සතර අපා සහිත දුක්ඛිත සසර ගමනට ආපහු එකතු වෙනවා. ඒ නිසා සයම් ප්‍රභා තමන්ගේ ශරීර ආලෝකයෙන් මුළු ලෝකයම ආලෝකමත් කරමින් හිටපු මේ කියන බ්‍රහ්ම රාජවරු දවසක ආයුෂ අවසන් වෙලා සතර අපාවල වැටෙමින් සසර ගමනට එකතු වෙනවා. ඒ නිසා මේක බවාග්‍රය, සසරේ අවසානය නෙමෙයි, තවත් එක්තරා දීර්ඝ ආයුෂ තියෙන නවාතැන්පලක් පමණයි කියලා බුදුරජාන් වහන්සේ වදාළා. එතකොට බුද්ධ ශාසනය කටයුතු කරගන්න ඕන කෙනාට මේ වගේ තැන්වල උපදින එකත් අර පිං කරගන්න බැරි, කුසල් කරගන්න බැරි දුෂ්ට අක්ෂණ තියෙනවානි, ඒ වගේ එකක් හැටියට තමයි මේ අරූපාවචර බ්‍රහ්ම ලෝකවල උපදීම ගැන බුදුරජාන් වහන්සේ පෙන්වුවේ. ඒ කොහොම වුණත් අපි කතා කරන මාතෘකාවද සත්‍යයන් මරණයෙන් පස්සේ උපදින භවතල 31 ගැනයි. එතකොට ඒකේ අවසාන භවතල 4 තමයි මේ අරූපාවචර බ්‍රහ්ම ලෝක 4. එහෙමනම් මේ විදිහට තමයි සත්‍යයා සසර ගමනේ ඉපදෙමින් මැරෙමින්, නැවත නැවත ඉපදෙමින් නැවත නැවත මැරෙමින් මේ ගමනේ යන්නේ. මේක බුදුරජාණන් වහන්සේ බුදුනුවණින් දැකලා අවබෝධ කරලා අපි කෙරේ අනුකම්පාවෙන් වදාලේ. ඉතින් අපිට ඒක හොඳට තේරුම් අරගෙන මේ භයානක සසර ගමනෙන් අත මිදෙන්න අවශ්‍ය කරන සීල සමාධි ප්‍රඥා ගුණධම් දියුණු කරගන්න මේ උතුම් බුද්ධ ශාසනය තුල ලැබිච්ච මේ වටිනා මනුස්ස ජීවිතය අවසන් වෙන්න මොහොතකට පෙරහරි මේ උතුම් සද්ධර්මය අවබෝධ කර ගැනීම භාග්‍ය වාසනාව අපට උදා වේවා කියන අදිස්ථානි අපි ඇති කර ගන්න ඕන. අදිස්ථාන කරගෙන විතරක් මදි, ඒ වෙනුවට හිතෙන් කයින් වචනෙන් අපි ක්‍රියාත්මක වෙන්න ඕන. ඉතින් ඔබ අපි හැම දිනාටම මේ උතුම් සම්බුද්ධ ශාසනය තුල ලබාගත් මේ වටිනා මනුස්ස ජීවිතය අවසන් වෙන්න කලින් ඒ උතුම් ධර්ම මාර්ගයේ ගමන් කළා සංසාර දුකින් සදහාටම සැබෑවටම අත මිදීමේ භාග්‍ය වාසනාව උදා වේවා කියන ප්‍රාර්ථනාව අදිස්ථානෙ අපි ඇති කරනවා. එහෙමනම් මේ ධර්මානුශාසනාව අවසන් වෙන මොහොතේ මේ පින්කම සිද්ධකරන පින්බර දායකත්වයේ දරන පින්නතුන් සිහි කරලා පින් දීලා ආශිර්වාද කරන්ටයි අපි සූදානම් වෙන්නේ. ඒ අනුව අද දවසේ සිද්ධ කළ මේ උතුම් ධර්මානුශාසනාව වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව මඟින් මුළු මහත් ලෝකයේ පුරාම ප්‍රචාරය කරමින් ලෝකයේ හැමතැනම ජීවත් වෙන ධර්ම ශ්‍රවණයට ප්‍රිය කරන ඔබ හැම දිනාටම පහසුවෙන් මේ උතුම් දේශනාව ශ්‍රවණය කරන්ට
අවශ්‍ය කරන දහම් දායකත්වය දරාගෙන ලෝකයකට ධර්ම දානය ලබා දෙන පින්නතුන් සිහි කළ අපි පින් දෙනවා. ඒ අනුව මේ උතුම් පින්ක මේ පින්බර දායකත්වය දරන්නේ ඉතාලියේ පදිංචි හේමන්ති වානගුරු මහත්මිය. එතුමියගේ ප්‍රධාන අරමුණ හැටියට මැයි මාස 19 වන දින, එනම් අද දින 40 වන වියට පාතබන ඒ ඉතාලියේ වෙසෙන හේමන්ති වහනගුරු මහත්මියට නිදුක් නිරෝගී සුවය දීර්ඝායුෂ පිණිස සෙත්පතල ආශිර්වාද කරන්ටයි මේ දානයන් අතර උතුම් වූ දානීය ධර්ම දානමේ මහා පිංකම සිද්ධ කරන්ට කල්පනා කළේ. ඇයට අපි විශේෂයෙන් ආශිර්වාද කරන ලබන්ට යදුණු මේ උපන්දිනය නිදුක් නිරෝගී කායික මානසික සුවය ඇති දීර්ඝායුෂ උදාවන උපන්දිනයක් වේවා. තව තවත් ලෝක සාසනික සේවාවන් සිද්ධ කරමින් මෙවැනි උතුම් ධර්ම දානමේ කුසල් කර්ම සිද්ධ කරමින් ලෝකයකට සම්බුදු බණපදයක් ගෙන යන්නට ඒ අවශ්‍ය ශක්තිය ලබා දෙමින් මේ කරගන්න උදාර කුසලයට තව තවත් මෙවැනි උතුම් පින්කම් කරගන්නට ශක්තියක්ම වේවා. ඇයගේ යහපත් ප්‍රාර්ථනා බලාපොරොත්තු අරමුණු ඒකාට ආකාරයෙන්ම සඵල වේවා. ඇයට පින්බර සුබ උපන්දිනයක් වේවා. ඒ වගේම එතුමිය බලාපොරොත්තු වන විදිහට උපන්දිනයේ දවසේ තමන් හැදු වැඩු මෙලොවට බිහි කළ රැක බලාගෙන පෝෂණය කරපු මව්පියන් සිහි කරලා ආශිර්වාද කරනවා. ඒ අනුව එතුමියගේ ආදරණීය දෙමව්පියන් හැටියට විශේෂයෙන් 2023 වසරේ අගෝස්තු මාස 10 වන දින පරලෝ සැපත් ග්‍රේෂන් වානගුරු ආදරණීය පියතුමන්ට පරලෝ වශයෙන් සුගති සංඛ්‍යාත උතුම් මමාමා නිවනින් සැනසෙත්වායි පරලොවට පින් අනුමෝදන් කරන්ට එතුමිය කල්පනා කරනවා. ඒ වගේම ධම්මිකා වානගුරු ආදරණීය මව්තුමියට සුජීවත්ව වෙසෙන එතුමියගේ කායික මානසික නිදුක් නිරෝගීතාවයේ පිණිස සෙත්පතල ආශිර්වාද කරන්නට කල්පනා කරනවා. ඒ ආදරණීය මෑණියන්ට දීර්ඝායුෂ සැලසේවා. තව තවත් මේ උතුම් ශාසනය තුල පින්දහම් කරගන්න ශක්තිය වාසනාව ලැබේවායි අපිත් ඉතාම කරුණාවෙන් සෙත්පතල ආශිර්වාද කරනවා. ඒ වගේම ඒ පින්නතුන්ගේ සෙසු අරමුණු හැටියට අසනීප තත්වයෙන් පසුවන ආදරණීය සොහොයුරියට ඉක්මන් සුවය ප්‍රාර්ථනා කරන්ටත් පරලෝ සැපත් සුනන්දා වානගුරු ජයතිලක අමරකෝන් කියන ඒ ඥාති පින්වත් පිරිසට පරලොව වශයෙන් පින් අනුමෝදන් කරන්නටත් කල්පනා කරනවා. ඒ වගේම පහන්දි රයන් සහ දියණියටත් තක්ෂිලා වානගුරු ඉසුරු දුෂන්ත සඳමිත් ඔවින්ද චනුල්ලියා මෙතුකි චානක පෙරේරා චානක දමිත් කියන පවුලට සම්බන්ධ සියලු ඥාති හිත මිත්‍රාදීන්ටත් නිදුක් නිරෝගී සුවය දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරමින් ආශිර්වාද කරනවා. සම්යද්දෘෂ්ටික දෙවියන් ඇතුළු සියලුම ලෝක සත්ත්වයාටත් මේ උතුම් පින අනුමෝදන් කරමින් දෙවියන්ගේ ආශිර්වාදයේ සලසා ගන්නටත් දෙවියන්ටත් උතුම් මමා මහ නිවනින් සැනසීම පිණිසත් මේ පින් හේතු වේවා කියන ප්‍රාර්ථනාව සිද්ධ කරනවා. දේශකයන් වහන්සේ හැටියට අපටත් මහා සංඝ රත්නයේදත් සෙත්පතලා ආශිර්වාද කරනවා. ඒ වගේම වස්සාන ධර්ම දේශනා නාලිකාවේ ගයන් දුෂ්යන්ත මහත්මයා ඇතුළු කාර්ය මණ්ඩලයට සෙත්පතල ආශිර්වාද කරනවා. ධර්ම ශ්‍රවණය කළ ලක්වාසී ලෝකවාසී සියලු දෙනාටම ප්‍රාර්ථනීය බෝධියකින් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් උතුම් මමා මහ නිවනම සාක්ෂාත් වේවායි සෙත්පතල ආශිර්වාද කරනවා. එහෙමනම් ඉතාලියේ පදිංචි හේමන්ති වානගුරු මහත්මිය තමන්ගේ 40 වන ජන්මදිනයේ සිහි කරමින් තමන්ගේ ජීවිතයටත් තමන් එක්ක ජීවත් වෙන මෑණියන් ඇතුළු සියලු දෙනාගේ ජීවිතවලටත් තුනුරුවන්ගේ ආශිර්වාදේ ලබා ගැනීමේ අරමුණත් මිය පරලව යන්ට දුන පියතුමන් ප්‍රධාන ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමේ අරමුණ ඇතුවත් සිද්ධ කරගන්ට දුන මේ උදාරතර ධර්ම දානමේ මහා කුසලයේ දෙවියන්ටත් ඒ පින්නතුන් නමින් මියගිය ඥාතීන්ටත් සුජීවත් වින්දගෙන උපන් දිනේ සමරන එතුමිය ප්‍රධාන සියලුම ඥාති හිත මිත්‍රාදීන්ටත් රට ලෝකේ පුරාම ඉඳගෙන ධර්ම ශ්‍රවණය කළ පින්වත් ඔබ අපි සියලු දෙනාටත් දෙවියන් ඇතුළු සියලු ලෝක සත්ත්වයාටත් මෙලව ජීවිතේ කායික මානසික සුවයත් ධර්මාවබෝධයත් පිණිස උපකාර වේවා. අපේ පරලොව ජීවිතත් සුවපත් වේවා. ධර්මාවබෝධයේ සැලසේවා. සංසාර දුකින් අත මිදී උතුම් මමා මහ නිවනින් සැනසීමේ වාග්ය වාසනාවත් අපි හැම දිනාටම උදා වේවා. ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාගා මෛද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං චිරං රක්ඛන්තු ධම්ම දේශනං චිරං රක්ඛන්තු ත්වං සදා. වස්සාන ධර්ම දේශනා YouTube නාලිකාව ඔස්සේ ඔබ ඒ ශ්‍රවණය කළේ මැයි මාස 19 වන දින 40 වන වියට පාතබන
ඉතාලියේ වෙසෙන හේමන්ති වනගුරු මහත්මියට නිදුක් නිරෝගී සුවය සහ දීර්ඝායුෂ පිණිස සෙත්පත ආශිර්වාද කරමින් වසන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ සිදු කළ ධර්ම දානමය පින්කමයි. මෙම ධර්ම දානමය කුසලයේ අනුභව බලයෙන් හේමන්ති වනගුරු මහත්මිය මෙලවට බිහි කළ සිය ආදරණීය දෙමාපියන් වන 2023 වසරේ අගෝස්තු මස 10 වන දින පරලෝ සැපත් ග්‍රේෂන් වනගුරු ආදරණීය පියාණන්ට පරලොව සුගතිය පිණිස පින් අනුමෝදන් වේවා. එමෙන්ම සුජීවත්ව වෙසෙන ධම්මිකා වනගුරු ආදරණීය මෞතුමියට මේ ගෞතම බුද්ධ ශාසනයේදීම චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ වී සසර කතරින් එතර වීම පිණිසම මේ පින් කුසල් හේතු වාසනා වේවා. ධම්මසු ඔබ සැමටත් සම්මා සම්බුදු සරණයි. විදස්ගතව සිටින ඔබටත් ඔබේ ජන්මදිනය වෙනුවෙන් ඔබෙන් වෙන් වූ නැහිත මිතුරන් වෙනුවෙන් පුණ්‍ය අනුමෝදනා කිරීමටත් සුජීවත්ව සිටින ඔබේ දෙමාපියන්ට ආශිර්වාද කිරීමටත් වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ දායකත්ව ධර්මදේශනා ප්‍රචාරය කිරීම සඳහා දැන්ම කතා කරන්න 0718575713 දුරකථන අංකයට 0718575713 දුරකථන අංකයට ධම්මසු ඔබ සැමට තෙරුවන් සරණයි. 0718575713 0718575713 වස්සාන ධර්මදේශනා දිනපතා නවතම ධර්මදේශනා ශ්‍රවණය කිරීමට වස්සාන ධර්මදේශනා අපගේ YouTube නාලිකාව දැන්ම subscribe කරන්න, bell icon එක click කරන්න. වස්සාන ධර්මදේශනා